ගංජකාරයා කියන එක ඔලුවට ගහලා කොටලා ගංජ ගහන්නේ ගංජ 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 හරියට මේ කංශා කියන එක මේ ගංජා කියන එක පාවිච්චි කරොත් මේක ඖෂධයක් ඇඟට තැන්තැන් වල එකතු වෙලා ගංජ ගහන කොළු කුරුට්ටන්ට ලයිසන් එකක් දෙන්නයි මේ යන්නේ ඩයනගමගේ කියලා කිව්වේ එතකොට ඔවුන්ට කල්ලි ගැහෙන්න විතරක් නෙමෙයි අවසරයක් තියෙනවා පත්තු කරගන්න අක්කර 10000යි අක්කර 5000යි අක්කර එහෙම වගා කරන්න පුළුවන් දෙයක් නෙමෙයි මේක ඒක වගා කරන්න පුළුවන් දැනුත් වගා කරන්නේ ඔය දැන් ඔය ගිහින් ගිනි තියන්නේ කපන්නේ විසික් කරන්නේ ඒක ඇත්තටම අපරාධයක්. බදන්නවද ඒකෙන් කරන්න පුළුවන් දේවල් කොච්චරක් තියෙනවද කියලා. අපි පොඩ්ඩක් රටවල් දිහා අපි රටවල් වල ගිහිල්ලා නිකන් බොරුවට නිකන් කතාවට කිව්වොත් අර නිකන් මේවා කතාවට කිව්වොත් ආතල් අරන් එන එක නෙමෙයි වැඩේ. රටකට ගිහම රටක් අධ්‍යයනය කරන්න ඕන. NetFM Unlimited. අයබෝන් NetFM Unlimited දේශපාලන සංවාදයේ අදත් අපි ආරම්භ කරනවා. කාලේ අවශ්‍යතාවයේ මත මතුවෙන කාරණා විශේෂයෙන්ම රටට විදේශ විනිමය ගේන්න පුළුවන් ක්ෂේත්‍රයක් පිළිබඳව සංචාරක කර්මාන්තය පිළිබඳව වැඩි අවධානයක් යොමු කරමින් වර්තමාන රටේ දේශපාලනය පිළිබඳව කතා කරන්න පුරුදු විදිහට අන්ලිමිටඩ් අපේ දේශපාලන සංවාදයට වෙලාව වෙන් කරගන්නවා. මේ දිනවල විවිධ මාතෘකා ඔස්සේ සමාජයේ දේශපාලන තලය ටිකක් වැඩිපුර කතා කරපු වගකීම් දරන කාන්තාවකට අපි ආරාධනා කළා. වෙලාවකට මං හිතන්නේ කංසා නීතිගත කිරීම වෙන්න පුළුවන්. තවත් වෙලාවකට අරක්කු මිල අඩු කිරීම පිළිබඳව කතා කරා වෙන්න පුළුවන්. සංචාර කර්මාන්තයට අදාළ සමහර වෙලාවට තියෙන බාධාවන් ඉවත් කරන්න කතා කළා වෙන්න පුළුවන්. නයිට් ලයිෆ් එක ගැන කතා කරා වෙන්න පුළුවන්. ටිකක් අපේ සංස්කෘතිය ඇතුලේ හැංගිච්ච කාරණා ඒවා බාධකයක් ප්‍රතිරෝධයක් වෙලා තිබුණා නම් ඒ පිළිබඳව කාන්තාවක් විදිහටත් කතා කරපු රාජ්‍ය අමාත්‍යවරයක්. ඇයි එහෙම කතා කරන්නේ? මොකක්ද අවශ්‍යතාවය කියන දේ අන්ලිමිටඩ් සංවාදයේදී අපි සාකච්ඡා කරමු. ඩයනාගමගේ සංචාරක රාජ්‍ය අමාත්‍යතුමියට අපි ආරාධනා කළේ. අයබෝන් අමාත්‍යතුමිය. අයබෝන්. පෞගේ දවස්වල ඔබතුමියගේ විෂය සම්බන්ධයෙන්ම යම් හඬනැගීම් කිහිපයක් කරා අපි දැක්කා. සංචාරක රාජ්‍ය අමාත්‍යතුමිය ඔබතුමිය වැඩ කරන්න පුළුවන් විෂයපතේ වෙන් කරලා දෙන්න මම වැඩ කරන්න සහ සංචාරක ක්ෂේත්‍රයට අදාළ කාරණා පිළිබඳවත් කතා කළා. සමහර උපමාතෘකා ඉස්සරහට එන්න පුළුවන්. හැබැයි අපි සංචාරක ගමනාන්තයක් විදිහට සංචාරකයෙක් ශ්‍රී ලංකාව තෝරගන්නේ ඇයි කියන එක ගැන හිතලද අපි එහෙම කතා කරේ කියලා ඇමතුමින් ඇහුවොත් දැන් උදාහරණයක් විදිහට ආසියානු කලාපයේම සිංගප්පූරුව තියෙනවා, තායිලන්තයේ තියෙනවා, මාලදිව වෙන තියෙනවා. මේ සංචාරක ගමනාන්ත විදිහට ඒ රටවල් සංචාරකයෝ තෝරගන්නවා. ලංකාවත් මොකක් හරි අනන්‍ය වෙච්ච කාරණයක් නිසා තෝරගන්නවා වෙන්න පුළුවන්නේ. සංචාරක විෂයභාර රාජ්‍ය අමාත්‍යතුමිය විදිහට විෂය ගැන තියෙන තැන් පිළිබඳ හොයාගෙන යද්දී ඇයි ලංකාවට සංචාරකයෝ එන්නේ කියන දේ පිළිබඳව අපිට පැහැදිලි අවබෝධයක් තියෙනවද රාජ්‍ය අමාත්‍යතුමිය? ඔව්, දැන් මනෝජ් කිව්වා වගේ මේ තායිලන්තයේ, මාලදිවයින, සිංගප්පූරුව කියන රටවල් වලට මේ සංචාරකයෝ යන්නේ හේතු තියෙනවා. ඒක හරි. එතකොට දැන් අපි ගත්තොත් ලංකාව, ලංකාවට සංචාරක වෙන්නේ අපි ශ්‍රී ලාංකිකයන් හැටියට වඩා මේ රට ගැන අධ්‍යයනය කරනවා පිටරට ඉන්න මිනිස්සු. මේකේ ඉතිහාසය ගැන පොත් ලියවිලා තියෙන ගොඩක් වෙලාවට මේ රට ගැන ඉතිහාසය ගැන පිටරටින් නිසුංගි මේ රටේ. එතකොට මේවා බලලා මේ රටේ තියෙන සංස්කෘතිය, අපේ තියෙන ඉතිහාසය, මේ ලංකාවේ වර්ෂ 2500කට එහා ගිය ඉතිහාසයක් තියෙන රටක්, සිංගප්පූරුව වගේ නෙමෙයි, මාලදිවයින වගේ නෙමෙයි, තායිලන්තය වගේ නෙමෙයි, අපිට තියෙන ඓතිහාසික තැන්, අපේ තියෙන මේ ඉතිහාසයේ මේ තියෙන දේවල්, මේ රට තුල මේ තියෙන සුන්දරත්වය. මොකද ලංකාව ගත්තොත් අපිට කවදාවත් ලංකාව සංසන්දනය කරන්න බෑ සිංගප්පූරුවත් එක්ක, ලංකාව සංසන්දනය කරන්න බෑ මාලදිවයිනත් එක්ක, තායිලන්තෙ එක්ක. තායිලන්තෙත් තියෙනවා ලස්සන මුහුදු වෙරවල් තියෙනවා, ඒ ඔක්කොම තියෙනවා. නමුත් ලංකාවේ ඊට එහා ගිය දෙයක් තියෙනවා. ලංකාව කියන්නේ දේශගුණය අතින් හැම දේශගුණයක්ම තියෙන රටක්. ඇත්තම කිව්වොත් පුදුමාකාර සුන්දර වාසනාවන්ත රටක් මේ ලංකාව කියන්නේ. හැබැයි අවාසනාවකට ඒකේ ඉන්නවා කාලකන්ණි කොටසකුත් මේ රට තුළ ජීවත් වෙන. එතකොට මොකද හැමදේම රටෙන් ඉල්ලන, සෑමදේම ආණ්ඩුවෙන් ඉල්ලන, සෑමදේම දෙන්න ඕනි කියලා හිතන කාලකන්ණි සෙට් එකකුත් මේ රට තුළ ජීවත් වෙනවා.
එතකොට මේ සුන්දරත්වය නරඹන්න මේ සුන්දර තැන්වලට යන්න මේ ඉතිහාසය බලන්න අපේ සංස්කෘතිය බලන්න එතකොට අපි තායිලන්තයේ තේරවාදී බෞද්ධ රටක් හොඳ ඒ වගේම ලංකාව අපිට තියෙන්නේ මේ ඒ බෞද්ධ රටක් හැටියට ලංකාවත් මේ ලෝකේ ප්‍රසිද්ධ රටක් එතකොට මේ සියලු දේම නරඹන්න මේ මිනිස්සු එනවා ඒ වගේම ලස්සන මුහුද තීර ඒ ඔක්කොම වෙරළ ඒ ඔක්කොම තියෙන රටක් ඉතින් ඒවා බලන්න තමයි ගොඩක් වෙලාට සංචාරකයෝ මේ රටට එන්නේ ඒවා බලන්න විතරක් නෙමෙයි සිංගප්පූරුව තායිලන්තේ ඒවා තෝරගන්නේ ඒකේ තියෙනවා රාත්‍රී ඒ මිනිස්සුන්ට කරා හැකි දේවල් Night life. එතකොට ලංකාවේ හරිම අවාසනාවකට හේතු මේ ගෙනල්ලා තියෙන නීති රීති කාට කා සඳහා මොනවා සඳහා ගෙනාවද කියන එකත් ප්‍රශ්නයක් මට වෙලාවකට. මොකද මොකද්ද නීතිය රෑ 10න් මාරෙන් පස්සේ රටක් ඇරලා තියන්න බැරි. මොකද්ද හේතුව? රට මම මේ කියන විදිහට මීට අවුරුදු 10-15කට ඉස්සෙල්ලා හරි මේ කියන දේවල් ටික වුණා නම් අද ලංකාව මේ තත්ත්වේ නැහැ. ලංකාව මීට වැඩි එහා ඉහළ ගිය තැනක් තියෙනවා. මම විශ්වාස කරනවා එහෙම වුණා නම් මේ රටේ මිලියන 2කට අධික සංචාරකයෝ අවුරුද්දකට මේ රටට ගෙන්වන්න පුළුවන්. දැන් මේකේ තියෙන්නේ මේ රටේ තියෙන තව ප්‍රශ්නයක් තමයි එන සංචාරකයෝ එකපාරයි එන්නේ. ඒ එකපාරක් එන්න හදලා තියෙන්නේ කවුද? අපේම රටේ මිනිස්සු. මොකද සංචාරකීන්ට කරන කෙනෙහිලිකම් සහ සංචාරකයෝ ඇවිල්ලා මේ හැමදෑම සීගිරිය නගින්න ඉන්නෙත් නැහැ. හැමදේම අනුරාධපුර රටපස්ථාන බලන් දෙන්නෙත් නෑ ඉතිහාසය වණ්ඩෙන්නේ එකපාරක් එනවා ඉතිහාසය බලනවා ඒවා යනවා තැන් දෙවනි පාර වුණනම් ඒ ආයිත් බලාගෙන බැරි වෙච්ච ඒවා බලයි එතනින් එහාට ආයිත් එන්න හේතුවකුත් නෑ මොකද ඇවිල්ලා කරන්න දෙයක් නෑ අපි දන්නවා රෑ 10න් මාරෙන් පස්සේ ඕනම තැනක ගියොත් නයිට් කඩයක් කැරෙන්න කොහේ හරි චුට්ටි තැනක මේ රටේ කන්න බොන්න තැනක් නෑ 5 ස්ටාර් හෝටලයකට ගියොත් ඒ හෝටලෙත් උනත් ලාස්ට් ඕඩර් කියලා කියන්නේ රෑ 10න් මාට රෙස්ටෝරන්ට් එක වහලා හරි අවාසනාවක් මේ සිස්ටම් එක වෙනස් වෙන්න ඕන මොකද මම මේ කතා කරන නයිට් ලයිෆ් එකයි මේ රාත්‍රී ආර්ථිකය කියන්නේ රටක රාත්‍රී ආර්ථිකය නයිට් ඉකොනොමි එකක් ගැන අපි සල්ලි වියදම් කරන්නේ රාත්‍රියේ අපි සල්ලි හම්බ කරන්නේ දවාලේ ඒක තමයි දිවාරා ආර්ථිකය කියන්නේ ඩේ ඉකොනොමි එක එතකොට ඔයයි මමයි අපි සියලු දෙනාම කරන්න රැකියාවල් අපි කරන්නේ බිස්නස් කරනවා නම් හම්බ කරන එකනේ කරන්නේ අපි වියදම් කරනවා අඩුයි එතකොට 30%ක තමයි ආර්ථිකයේ රජයට ලැබෙන්නේ දිවාර ආර්ථිකේ රාත්‍රී ආර්ථිකෙන් තමයි ඕනම රටක 70%ක් ලැබෙන්නේ මේක වහගත්තාම මොකද රටට වෙන්නේ 10 මාට වහගෙන අපි ඔක්කොම නිදාගන්න ගියා මේ අපි කතා කරන්නේ දේශීය සංචාරකයෝ ගැන හිතලාද විදේශීය සංචාරකයෝ ගැන හිතලාද අපි මං කතා කරන්නේ දෙගොල්ලන් ගැනම හිතලා දැන් ඔයා යන්න ගොරේ 10 මාරි පස්සේ එළියට බහින්න බලන්න ඔක්කොම මේ කොළඹ බලන්නකො ඔක්කොම වහලා හැමදේම ෂට් ඩවුන් මේ සොහොන් පිටනියක් වගේ කොළඹ ගැන කතා කරමු අපි අනිත් තැන්වල හිතන්නත් එපා මොකද ඒතර අටෙන් පස්සේ නෑනේ මුකුත් අනිත් තැන්වල මේක 10 මාරණකම් හරි කොළඹ තියෙනවා එහෙම රටවල් කරන්න බෑ එහෙම රටවල් වෙන්නෙත් නෑ රටවල් දියුණු කරන්නත් බෑ මේ මෝඩ නීති රීති ටිකක් වෙනස් කළ යුතුයි මේ රටේ මොකද මේවා මොනවා සඳහා හදපු නීති රීතිද කියන්න බෑ එතකොට මේ සංචාරක ව්‍යාපාරය කියන්නේ ප්‍රයිවට් ගොඩක්ම පුද්ගලික කරන්නේ අමාත්‍යාංශය තුලින් වෙන්නේ මම නම් දකින්න විදිහට 10%ක වගේ වැඩක් ඒ තමයි අවශ්‍ය කරන ප්‍රොමෝෂනල් වැඩ අවශ්‍ය කරන ලයිසන්ස් දෙන එක අවශ්‍ය කරන අධීක්ෂණ ඒ වගේ දේවල් විතරයි මේ අමාත්‍යාංශ තුලින් වෙන්නේ අනිත් සියලුම දේවල් හෝටල් කර්මාන්තද මිනිස්සු මේ පුංචිට මේ ස්ට්‍රීට් ෆුඩ් එකක් උනත් පුද්ගලිකව තමයි කරන්නේ. ඔව් දැන් මේ රාජ්‍ය ඇමතිතුමිය කියනවා වගේ දැන් ඔය වැඩේ සංචාරක රාජ්‍ය ඇමතිතුමිය විදිහට හරේ සංචාරක අමාත්‍යාංශයේ විදිහට හරි කරන්න පුළුවන් දෙයක් නෙවෙයිනේ. රටක ප්‍රතිපත්තියේ විදිහට ක්‍රියාත්මක වෙන්න ඕන දෙයක්නේ. දැන් අපි දකිනවා සංචාරකයෝ කෝච්චිය යනවා. ඊයේ අදාව නම් යන්න බෑ කෝච්චි ස්ට්‍රයික්. අනෙක් පැත්තේ වනජීවී එක පුරාවිද්‍යායක මේ සියලු දේවල් එකතු වෙලානේ තීරණ ගන්න ඕනේ. දැන් සමහර වෙලාවට අපි දැක්කා සීගිරිය රෑට යන්න පුළුවන් කියලා ගියා. මම හිතන්නේ ආරම්භක උත්සවයක් තියලා අමාත්‍යවරයා ඕක නිලධාරීන් පිටසක් ගියා. ඒ රාත්‍රියෙන් පස්සේ සීගිරියට රෑට නගින්න පුළුවන්ද කියන එක දන්නේ නැහැ. මේ හැමෝම එකතු වෙලා ගන්න ඕන ප්‍රතිපත්තිමය තීරණනේ. ඩයනගමගේ ඇමතුමියට හිතුණාට සීගිරිය රෑට නගින්න කියලා ඒක බෑනේ. පුරාවිද්‍යාවත් එක්ක එකතු වෙන්න ඕන. යාලේ සත්තු බලන්න යනවා කියලා කිව්වට බෑනේ. වනජීවීගෙතෙන්ට සම්බන්ධ වෙන්න ඕන. එතකොට මේක තනි අමාත්‍යංශයක් විදියට කරන්න පුළුවන් වැඩක් නෙමෙයිනේ. ජාතික ප්‍රතිපත්තියක් විදියට එකතු වෙලා ගන්න ප්‍රතිපත්තිමය තීරණයක් විදියටනේ. එතකොට ඒක වෙනවද?
අන්න ඒක තමයි අපිට තියෙන ලොකුම ප්‍රශ්නේ මේ රට තුල. මේ මිනිස්සු මේ ඉන්න මම කියන්න ඕන මේ ඇමතිවරුත්. මේක මතක තියාගත යුතු දෙයක්. මේ ඔක්කොම එකින් එක හා සම්බන්ධයි. රටක දියුණුව කියන්නේ මේ සෑම අමාත්‍යංශයක්මනේ. මේ වනජීවීක ගත්තොත් මේ මේ පුරාවිද්‍යාගත සංස්කෘතික ගත්තොත් සංචාරක ගත්තත් ප්‍රවාහන ගත්තත් මේ එකින් එක එක හා සම්බන්ධ වෙන්න ඕන වැඩපිළිවෙල යන්න ඕන එකතු වෙලා. මේ අමතිතුමා මෙයාට සපෝට් කරන්න ඕන මෙයා මෙයාට සපෝට් කරන්න ඕන මේගොල්ලෝ මෙයාට සපෝට් කරන්න ඕන ඇමතිවරු පමණක් නෙමෙයි. මේකේ සම්බන්ධ රාජ්‍ය නිලධාරිත්වය හා සම්බන්ධ වැඩ කරන්න ඕනේ. දැන් උදාහරණයක් විදිහට අපි ශ්‍රී ලංකන් පාඩුවයි කියනවා. හැබැයි ශ්‍රී ලංකන් ගුවන් යානයෙන් එන සංචාරකයා රට ඇතුළට බැස්සට පස්සේ ඌ රට ඇතුළේ ඩොලර් වියදම් කරනවා නම් ඔහුගේ සල්ලි වියදම් කරනවා නම් ආර්ථිකයේ ශක්තිය එනවනේ. එන්නේ ශ්‍රී ලංකන් එකෙන් තමයි. එතකොට මේවත් හුදකලා අමාත්‍යංශ විදිහට වෙන වෙන විෂයන් විදිහට තියෙනවද නැත්නම් මේ ඔක්කොම මේවා පොඩි ඒකාත්මික වුණු එකතු වුණු වැඩපිළිවෙලක් විදිහට ගෙනියනවා. දැන් මෙහෙමයි දැන් ඕක ඔය ගුවන් මේවකට තමයි ශ්‍රී ලංකන් එයාලයින්ස් එක අයිති වෙන්නේ. එතකොට අනිවාර්යයෙන්ම ඒ ගුවන් තොටුපළ තමයි විශේෂත්වයක් ගන්නෙ සංචාරකයෝ එනකොට. එතකොට ඒ අමාත්‍යංශය හරිම වැදගත්. සංචාරක අමාත්‍යංශය හා බැඳිලා වැඩ කරන්න. එතකොට ඒ වගේම තමයි සංස්කෘතිකත්. සංස්කෘතිකත් බැඳිලා වැඩ කරන්න ඕනේ. මොකද හේතුව ගොඩක් මෙන්න මේ සංස්කෘතික මේ පළාත්වලට නෙමෙයි මේ සංචාරකයෝ විසිට් කරන්නේ දාන්නේ. එතකොට ඒ හා සම්බන්ධව සියලු නිලධාරීන් එක හා සමානව වැඩ කරන්න ඕනේ. හැබැයි හරිම අවාසනාවකට පහුගියේ දා මම දැක්කා මම කෝපයක ඉන්න හින්දා මන් දන්නේ ඔයගොල්ලෝ දකින්නවද කියලා මම ගොඩක් වෙලාවට ඒවයි ප්‍රශ්න කරන කෙනෙක් හරිම අවාසනාවකට තමන්ගේ අමාත්‍යාංශයේ තියෙන දේවල් දන්නේ නැති නිලධාරි කොටසක් ඉන්නේ මේ රටේ තමන්ගේ අමාත්‍යාංශයේ විෂය පතය නොදැන ඉන්න නිලධාරින්ගෙන් අනිත් අමාත්‍යාංශයේ විෂය පතයන් ගැන කතා කරලා වැඩක් නැත අන්න ඒකයි තියෙන අවාසනාව මෙතන මම දන්නේ මේකට හේතුව මොකද්ද කියලා. මේ රැකියා දෙන වෙලාවේ එක්කෝ මන් දන්නේ අධ්‍යාපනයේ සුදුසුකම් විතරද? සාමාන්‍ය දැනුම බලනවද? මොකද්ද කියන්න හොයන්න බෑ. නමුත් ඩිග්‍රී එකක් කරා රජයේ සේවය තමයි හැමෝම හොයන්නේ රජයේ සේවයට එන්නේ. ඇයි රජයේ සේවය? මොකද්ද හේතුව? උදේට ආවා. තුනවරුන් ලැස්සන හතරනුර ගියා. හරි ලේසියිනේ. රටවල් හැදෙයිද? මනෝජය දන්නවද මේ රටේ නිවාඩු දවස් කීයක් තියෙනද කියලා අවුරුද්දකට අවුරුද්දට දවස් තියෙන 365 නිවාඩු 133යි නිවාඩු දවස් තියෙන 133 රටක් හැදෙයිද රට හදන්න පුළුවන්ද මේ විදියට හදන්න දැන් ওই ප්‍රතිපත් දැන් අපි දැක්කනේ සමහර දවස් වලට තෙල් නැති වෙනකොට සමහර ප්‍රශ්න එනකොට සිකුරාදා නිවාඩු දෙනව සතියන්තයට අල්ලලා දැන් ওই රාජ්‍ය සේවයේ ශක්තිමත් කරනවා කියලා ගිහිල්ලා රස්සා දීලා දැම්මේ දේශපාලඥයෝන්නේ. දැන් ඒව පුරෝපු දේශපාලඥයන්ම ආයි සමාජයෙන් ප්‍රශ්න කරන තැනට ඇවිල්ලා තිනවා. අනිවාර්යයෙන්. වැරදි දේ කවුරු කරත් වැරදි. අපිට රස්සාවල් දුන්නා කියලා අපි ගෙවන්න ඕනේ රජේ. එතකොට අපේ රටට ඇත්තටම අවශ්‍ය වෙලා ඉන්නව දන්නවද රාජ්‍ය සේවයේ කීයද කියලා. මේ රටේ වැඩ ටික ඔක්කොම කරන්න හරියට. අද එක්කෙනෙකුගේ රැකියාව රාජ්‍ය සේවයේ 4 දෙනෙක් කරනවා. හරි හැබැයි පුද්ගලික පැත්තකට ගියොත් 4 දෙනෙක්ගේ රැකියාව එක්කෙනෙක් කරනවා. ඒක තමයි මේකේ වෙනස. අරකේ හැබැයි quality එක efficiently වැඩේ කරනවා. අරකේ මුකුත් කරන්නේ නැහැ. ඇයි? එක්කෙනෙක් හිතනවා අනිත් එක්කෙනා කරයි කියලා. එයා හිතනවා මෙයා කරයි කියලා. මෙයා හිතනවා එයා කරයි කියලා. එතකොට අන්තිමට එක්කෙනෙක්වත් වැඩේ කරලා නැහැ. වැඩේ වෙලා නැහැ. ඒවා අපි හරියට අත්දැකීම් ලබනවා අපි මේ රජයේ සේවයෙන්. අපි මමත් මේක ඇතුලේ මේ අත්දැකීම ලබනවා. ඒකයි මම මේක කතා කරන්නේ. එතකොට ඔය කියන විදිහට රජයේ සේවය අපිට අවශ්‍ය කරලා තියෙන්නේ ඇත්තරම 107ක් පමණ මේ රජයේ සේවකයෝ මේ රටේ වැඩ කරන්න. මතක තියාගන්න මේ රටේ ඉන්න මිලියන 22ක්. ඒකෙන් මම හිතනවා මිලියන 2ක් විතර ඉන්නේ පිටරටවල ජීවත් වෙන්නේ. එතකොට අපි බලමු මිලියන 2 මේ 20යි ඉන්නේ. මේ 22 10%කට වැඩි රට. එතකොට මේ මිලියන 20 ඔලුගෙඩිනේ ජනගහණය ගත්තොත් සෑම කෙනෙක්ම අයිති වෙනවා. මේ මිලියන 20 අපි පවුලක් වශයෙන් වෙන් කරගමුකෝ. 4 දෙනෙක් පවුලක හිටමුකෝ. මිලියන 5යි. පවුල් මිලියන 5ක් මේ අපි පාලනය කරන්නේ මේ රට තුල. එතකොට මේ පවුල් මිලියන 5 මේක කරන්න රජයේ සේවය අපිට ඇත්තටම අවශ්‍ය කරලා තියෙන 107යි. නමුත් අපිට කීදෙනෙක් ඉන්නවද? 117ක් ඉන්නවා රජයේ සේවයේ. අපි 110කට පඩි ගෙවනවා රජයෙන්.
හැබැයි වැඩක් වෙන්නේ නැහැ රට කොහෙටද ගිහින් තියෙන්නේ කියලා බලන්නකො. එතකොට මේවට පිළියම් යොදන්න ඕනේ. මේවා අපි විදිහක් හොයාගන්න ඕනේ. මේ මිනිසුන් රස්සා නැතිකරන එක නෙමෙයි. මේගොල්ලන්ව අපි කොහොමද පාවිච්චි කරන්නේ වෙන මේ රට දියුණු කරන සිස්ටම් එකකට කොහොමද මේ ඉතුරු අයව පාවිච්චි කරන්නේ කියලා අපි හොයාගන්න ඕන ක්‍රමයක්. දැන් උදාහරණයක් විදිහට රජයේ සේවයේ ලක්ෂ 10ක් වැඩිපුර ඉන්නවා අතිරික්තයක් තියෙනවා කියලා කිව්වට සමහර තැන්වල ප්‍රශ්න නොවිසඳුනා කියලා ජනතාවට වන්දි ගෙවන්න වෙන තැනුත් තියෙනවා. උදාහරණයක් විදිහට මේ දිනවල තියෙන දුම්රිය වර්ජනය. මේ වතාවේ ජීවිත අහිමිවීම කීපයක් අපි කතා කරනවා. අවුරුදු 19ක දරුවෙක් අහිමිවීම පිළිබඳව කතා කරනවා. ඒ වගේ සමහර තැන්වලින් ඒ හින්දා පීඩාවටපත් වුණු අවස්ථා තියෙනවා වෙන්න පුළුවන්. දැන් හැබැයි දුම්රිය සේවකයන්ගේ පැත්තනොත් කියන්නේ ඔවුන්ගේ ගැටලු ප්‍රශ්න निराකරණය කරන්න ප්‍රමාණවත් අවධානයක් රජය යොමු කරන්නේ නැහැ කියලා. ඔවුන් ඔවුන්ගේ අයිතිවාසිකම් දිනා ගන්න එනවා. හැබැයි ජනතාව පීඩාවටපත් වෙනවා. ඔව් මේ අහිංසක දරුවගේ ජීවිතයට ඔය වෘත්තීය සමිති වග කිව යුතුමයි. මොකද ඕන වෙලාවට තමන්ගේ අයිතිවාසිකම් දිනා ගන්න කියලා පාරට බහැලා වර්ජනය කරන්න බෑ. මන් දන්නේ මේ රටේ මේ නීතිය වෙනස් විය යුතුමයි. එහෙම කරනවා නම් මම පුද්ගලිකව ජනාධිපති හරි ඇමති හරි වුණා නම් මං අනිවාර්යයෙන්ම ගෙදර යවනවා. එකලියුමක් ගහනවා ගෙදර යවනවා. කැලිමින්ට ඩික් කරනවා ජොබ් එකේ. මිනිස්සු අයිතිවාසිකම් දිනා ගන්න වැඩ කරන්න ඕනේ. ඒකේ ක්‍රමයක් තියෙනවා. මේක හිතන වෙලාවට අපි වර්ජනය කරනවා කියලා පාරට බහැලා මේ වගේ අහිංසක ජීවිත අහිමි වෙනවා නම් මේ දරුවගේ අම්මා තාත්තට වා කියන්නේ කවුද? මේ දරුවගේ ජීවිතයට වා කියන්නේ කවුද? මේගොල්ලෝ වා කියන්න ඕන. මේගොල්ලන්ට මේ සාපේ වදින්න ඕන. මේ අහිංසක ජීවිතයක් නැති වෙච්ච එකට. ඒක මම කෙලින්ම කියනවා. අනිත් එක තමයි මොකද්ද මේකේ තේරුම? මොකද්ද මේගොල්ලන්ට ප්‍රශ්නයක් තියෙනවා නම් ඇමතිතුමා මේගොල්ලන්ට එන්න කියලා කතා කරන්න කියලා ඉඩ මේ අවස්ථාව දීලා තිබියදීනේ මේක කරන්නේ මේ. එතකොට ඇයි මේගොල්ලන්ට බැරි? මේ ඔක්කොම වෙලා තියෙන්නේ මනෝජ් මේවා දේශපාලනය. මේ කරන්නේ දේශපාලනය අනිවාර්යයෙන්ම. මේකේ පිටිපස්සේ දේශපාලන හස්තයක් තියෙනවා. ඉතින් මේ කාලකන්ණි දේශපාලන හස්තය මේ රටේ රඩුවන්ගේ ජීවිත බිලිගන්නවා නම් මම කියන්නේ මේ රටේ ජනතාව ඊළඟ ඡන්දේදී තීරුම් ගන්න මේක තීරණය කරන්න මේ රට ඉදිරියට යන්නද තමන්ගේ ඉන්න දරු ඊළඟ දරු පරපුර තමන්ගේ මේ ඉන්න ඊළඟ මේ අහිංසක තරුණ ජීවිත මේ රට බාර ගන්න ඉන්න මේ දරුවෝ හරිද ඊළඟට මේ වගේ කාලකන්ණි දේශපාලනීන්ට ඡන්දේ දෙනවද නැද්ද කියන එක තීරණය කරන්න මම ඉන්නේ එතන. ඉතින් රටේ ජනතාව තීරණය කරන්න. මොකද්ද කරන්න ඕනේ කියලා. හැබැයි දැන් මේවට අපි උත්තර හොයන්නේ නැත්තම් ඔබතුමීගේ විශේෂපැත්තෙන් බැලුවත් ඒ කියන්නේ අපිට ඩොලර් බිලියන් 4ක 5ක වාර්ෂික ආදායමක් ගේන ක්ෂේත්‍රයක් සංචාරක ක්ෂේත්‍රය. එක පැත්තකින් අපි කතා කරන්නේ ගුණාත්මක භාවය ඉහළ නංවන්න, වෙලාවට කෝච්චි යන්න, පහසුකම වැඩි කරන්න, සමහරලාට විදේශ රටවල් වල දුම්රිය සේවය පිළිබඳව අපි උදාහරණ අර ගන්නවා. හැබැයි අපි වාහල යන්නත් කෝච්චියක් නැති තත්වයක ඉඳලා තමයි මේ කතා කරන්නේ. එතකොට කොහොමද අපි මේවා ගලපව ගන්න? මෙහෙමයි. දැන් මම පළවෙනියටම හිටියේ රාජ්‍ය ඇමති ප්‍රවාහනනේ. ඒ කාලෙදි මම ගොඩාක් යෝජනා ගෙනාවා. ගෝඨාභය රාජපක්ෂ හිටපු ජනාධිපතිතුමාට ගොඩක් යෝජනා ගෙනත් දුන්නා. ඒ යෝජනා හින්දම තමයි මාව රාජ්‍ය ඇමති කරේ ප්‍රවාහන. මොකද මම මේ ප්‍රවාහන සේවය ලිහල නංවන්න මේ රටේ ජනතාවට මේ තියෙන මේ කියන්නේ මේ මේ පරිසර දූෂණය, මේ දුම් වලින් හැවෙන මේ ට්‍රැෆික් එක, මේ හැමදාම පාරට බහින්න බැරි ට්‍රැෆික් එක, මේ ඔක්කොම අඩු කරගන්න ක්‍රම මං යෝජනාවල් දුන්නා. එතකොට ඒ යෝජනාවල් දිහා බලලා තමයි මට ඔයක දුන්නේ. එතකොට ඒ මට අවාසනාවකට ඉන්න උනේ මාසෙයි ඒ අමාත්‍යංශය. නමුත් මම ගොඩක් වැඩ කරගෙන ගියා, ප්‍රොපෝසල්ස් ගොඩක් හදාගෙන ගියා. ඉන්වෙස්ටර්ස් කතා කරා මට මේ රටේ කොහොමද අපි මේ ප්‍රවාහන සේවය ඉහළ නංවන්නේ කියලා. මොකද සේෆ්ටි එකක් මිනිසුන්ගේ මේ ආරක්ෂාව සහිතව කොහොමද හොඳ ප්‍රවාහන සේවයක් රටක් තුල කරන්න කියන එක මම යෝජනාවල් ගෙනල්ලා ලෑස්ති කරලා තිබ්බා කරන්න. නමුත් ඒක මට කරගන්න බැරි වුණා. මොකද අපිට තිබ්බ ප්‍රශ්නත් එක්ක අරගලෙත් එක්ක එතනින් අපිට අයින් වෙන්න සිද්ධ වුණා. රටක දියුණුව කියන්නේ හොඳ ප්‍රවාහන සේවයක් තිබිය යුතුමයි රටේ. ඒ හොඳ ප්‍රවාහන සේවයට රජයෙන් අනිවාර්යයෙන්ම ගත යුතු ක්‍රියාමාර්ග ගන්න ඕන. හරි ක්‍රියාමාර්ග ගන්න ඕන. කොහොමද අපි මේ ට්‍රැෆික් එක නඩු කරන්නේ? කොහොමද ළමයින් උදේට ඉස්කෝලේ ගෙන යන හැම කෙනෙක්ම වාහනයක් එළියට ගන්න ඕනේ පාරට? කොහොමද ඒක අපි නවත්ත ගන්නෙ? එහෙමනම් අපි ඒක නවත්තන්න ඉස්සෙල්ලා අපි කරන්න ඕන හොඳ ප්‍රවාහන සේවයක් සප්ලයි එකක් දෙන එක. ඒ ෆැසිලිටීස් දෙන එක.
එතකොට ඒ ටික කරන්නේ කොහොමද? මේවා ගැන දැනුමක් තියෙන්න ඕන. අපි පොඩ්ඩක් රටවල් දිහා අපි රටවල් වල ගිහිල්ලා නිකන් බොරුවට නිකන් කතාවට කිව්වොත් අර නිකන් මේවා කතාවට කිව්වොත් ආතල් අරන්ගෙන එක නෙමෙයි වැඩේ. රටකට ගියාම රටක් අධ්‍යයනය කරන්න ඕන. රටක කොහොමද මේ සිස්ටම් එක වැඩ කරන්නේ කියලා අපි හොයලා බලන්න ඕන. ඇයි අපේ රටේ අපිට මේක ඉම්ප්ලිමන්ට් කරන්න බැරි කියලා හිතන්න ඕන. මොකද්ද අපේ රටේ තියෙන අඩුපාඩුව හොයන්න ඕන. රටේ අඩුපාඩුව හොයලා අපි බලන්න ඕන එක නැති කරලා දාන්න ඒ අඩුපාඩු. නැති කරලා දාලා ඒ සිස්ටම් එක කොහොමද අපි ඉම්ප්ලිමන්ට් කරන්නේ? දැන් උදාහරණයක් විදිහට ගත්තොත් මමත් මාධ්‍යවේදියෙක් විදිහට මම දැකපු දෙයින් රජයට චෝදනාවක් කරනවා. අපි පහුගිය කාලේ තිබුණු ස්වර්ණමය අවස්ථාවක් මගහැරියා. පෙට්‍රල් නැති නිසා වෙන්න පුළුවන්, මිල වැඩි නිසා වෙන්න පුළුවන්, ආදායම අඩු නිසා වෙන්න පුළුවන්, කෝච්චියට බස් එකට පොදු ප්‍රවාහනයේ ජනතාව එකතු වුණානේ. හැබැයි ඒක දැන් අපි කියන්නේ සිස්ටම් චේන්ජ් කියලා. ඔබතුමා කියන්නේ ස්කෝලේට ළමයා ගිනින වාහනේ උදේට හැමෝම පාරට දාගන්න එක නවත්තන්න ඕන කියලා. ඒකට හොඳ තල්ලුවක්නේ හම්බ වුනේ. අනිත් පැතිවලින් අවුල් වෙන්නේ නැති. හැබැයි පොදු ප්‍රවාහනයේට මගිය එකතු වෙච්ච එක. හැබැයි ආයිමත් බැහැලා ගිහිල්ලා තමන්ගේ වාහනේට නගිනකම් වැඩපිළිවෙලක් නැහැ නේ. ඒක තමයි කියන්නේ. ඉතින් ඒක අපි කරන්න ඕනේ. අනිවාර්යයෙන්ම මේ දේ සිද්ධ වෙන්න ඕනේ. දැන් ඒ ආපු ඒම අපි ඕක වැඩි දියුණු කරා නම් මේක එතකොට මිනිස්සු අර පාවිච්චි කරා වගේම එතකොට මේ ෆියුල් ප්‍රශ්නේ තියෙනවා. හරිද? එතකොට ට්‍රැෆික් ජෑම් එක ප්‍රශ්නේ විසඳෙනවා. අපි තව තවත් මම ලෑස්ති කරලා තිබ්බා ඩබල් ඩෙක බස් 20ක් එංගලන්තයෙන් අපිට ග්‍රාන්ට් එකක් හැටියට ගෙන්න ගන්න. මම කතා කරලා ඔක්කොම ඒගොල්ලොත් එක්ක එහෙ තියෙන ඕන තරම් පැත්තකට දාපු දේවල්. ඒ මිනිස්සු හැමදාම මේ ඔන් හැන් වැඩනේ. ඒ කියන්නේ ඒගොල්ලොන් හැමදේම මේ ඒගොල්ලන්ගේ අප්ග්‍රේඩ් කරනවා දේවල්. ඒතකොට ඒ අනිත් ඒවා පැත්තකට දානවා. අපි වගේ රටවල් වලට අපේ තියෙන ප්‍රශ්නත් එක්ක අපිට පුළුවන් ඒගොල්ලොත් එක්ක කතා කරන්න. ඕනම දෙයක් ලෝකේ කමියුනිකේෂන් කියන එක හරි බලවත්. ලෝකේ කමියුනිකේෂන් කියන එක බලවත් දෙයක්. කමියුනිකේෂන් එකක් නැතුව කිසි දෙයක් ලෝකේ කරෙන්නෙත් නැහැ, කරන්නත් බෑ. ඒතකොට අපිට ඕනම ප්‍රශ්නයක් විසඳන්න පුළුවන් කතා කරලා. කමියුනිකේට් කළ රටවල් එක්ක. ඒතකොට මේ රටවල් එක්ක කතා කරලා අපිට මෙන්න මේම තත්ත්වයක අපිට මේක දෙන්න. ඩබල් ඩෙක බස් දෙකක් 20ක් අපි ගෙනාවනම් මේ කොළඹට දැම්මනම් ওই ඩබල් ඩෙක බස් 20ක් කොළඹ මේ වෙස්ටර්න් ප්‍රොවින්ස් එකට. බස් දෙකක වැඩක් නේ එකකින් වෙන්නේ. මොකද ඒකට උනේ? එහෙම මම මගේ අමාත්‍යංශේ එහෙම මේවා වුණා. ඒක එහෙම් පිටින්ම ඇති වුණා. ඉතින් දැන් ඉන්න අමාත්‍යතුමාට මම දන්නේ එහෙම කතාවක් දැනගන්න තියෙනවද නැද්ද කියන මම දන්නේ. ඉතින් ඔබතුමීට යෝජනාවක් කරන්න පුළන්නේ මෙහෙම සාකච්ඡාවක් ගියා. ඒක අපි ක්‍රියාත්මක කරමු. යෝජනාවල් කරලා තියෙනවා, කතා කරලා තියෙනවා. හැබැයි ඉතින් මෙහෙමයි ඉතින් ඇමතිතුමාටත් අමාත්‍යංශ තුනක් තියෙනවනේ හෙඩල් කරන්න. ලොකු අමාත්‍යංශ තුනක්. වැඩි කියලාද කියන්නේ? මම හිතනවා වැඩි කියලා. අපි ලෝකේ උදාහරණ අරගන්නවනේ. දැන් දියුණු රටවල් වල මම හිතන ඉන්දියාවේ ලොකු කැබිනට් මණ්ඩලයක් නැහැ. බිලියන් 1.3ක ජනතාවක් වෙනුවෙන් ප්‍රශ්න වෙනුවෙන් පෙනී ඉන්න. මගේ මතකෙ නිවැරදි නම් 40ක විතර කැබිනට් මණ්ඩලයක් ඉන්නේ මුළු ඉන්දියාවටම. ඒතර ලොකු විශයන් ප්‍රමාණයක් තියෙනවා. ඔව්. එතකොට නෑ මෙහෙමයි. එතකොට ඒකේ වෙන්නේ ඒ හැම ඉන්දියාවේ ස්ටේට්ස් තියෙනවනේ. ඒ ස්ටේට්ස් වලට මිනිස්ටර්ස්ලා ඉන්නව වෙනම. ස්ටේට් එක බලා ගන්න. ඒ වගේම තමයි කාලේ නැති වුණාට අපේ මහැමතිලා ඉන්නවනේ. ඔව්. දැන් නැහැ. මහැමතිලා ඉන්නවා. හැබැයි මම එකතකට කල්පනා කරනවා මේක ඔක්කොම හිටපු ඒවා වැඩක් වුණාද? අද ලංකාව බංකලොත් අතරේ පත් වෙන්නේ කොහොමද? මේ තත්ත්වෙට අපි ආවේ කොහොමද? මේ සියලු දෙනාම හරියට වැඩ කරා නම් එහෙමනම් මේ වෙන්න බෑ නේද මේක? ඒ කියන්නේ තමන්ගේ විශේෂපතේ එක්ක දැනගෙන තිබිලා නැහැ. එහෙම නැත්නම් උමනාවක් තිබිලා නැහැ කාට හරි. එහෙම නැත්නම් කිසිම අධ්‍යනයක් නැහැ රට ගැන. රටක අපිට තියෙන පළාත් නමේනේ. ඇත්තටම මනෝජ මේ පළාත් නමේ හරියට අපි අධ්‍යයනය කරා නම් මේ පළාත් නමේ තියෙන ප්‍රශ්න ටික මේ රට කරන්න බැරි කමක් නැහැ. ප්‍රශ්න වලට විසඳුම් දෙන්න ඕනේ. ලෝකයේ තියෙන සම්මතම වෙච්ච දෙයක්. අපි සෑම මිනිසියෙකුටම අවශ්‍යතාවයල් තියෙනවා තුනක්. මිනිස් ජීවිත වලට. පළවෙනි එක තමයි කෑම බීම. කෑවේ බීම නැත්නම් මිනිස්සු මැරෙනවා. දෙක තමයි ඉදුම් හිටු. පාරේ හිටු වැසට තෙමිලා ලෙඩ වෙනවා. ඊළඟට තමයි ඉදුම් පැලනවා. මේ අවශ්‍යතාව තුන තමයි මනුෂ්‍ය ජීවිතයේ තියෙන වැඩිම. අපි හම්බ කරන්නේ කන්න. ගෙවල් කුලි ගෙවන්න හරි ගෙවල් හදන්න හරි ගේක ඉන්න හරි. ඇඳුම් අඳින්න. ඊට පස්සේ ඒ ඔක්කොමට පස්සේ තමයි අපි එන්නේ අපේ ළමයින්ට අධ්‍යාපනය දෙන්න ඕන. ඒ ටික. එතකොට මෙන්න මේ තුන කේට කරන්න පුළුවන් නම් අපිට මේකයි අවශ්‍යතාවෙ මිනිසුන්ගේ. මේක ලැබෙන්න ඕන, මේ ටික ලැබෙන්න ඕන, මේ ටික ලැබෙන්න ඕන කියලා. මේ පළාතේ තියෙනවා මේ ප්‍රශ්නේ, මේ පළාතේ තියෙනවා මේ ප්‍රශ්නේ. බලමු අපි ගත්තොත් වතුර ප්‍රශ්න තියෙන පළාත් එක හා සමාන ප්‍රශ්න තියෙන පළාත් තියෙනවා. ඒ කියන්නේ වතුර ප්‍රශ්නේ, වහුවඩු ප්‍රශ්න. හරිද? එතකොට එක පැත්තකින් මේ පැත්තෙන් බැලුවොත් එහෙම ට්‍රැෆික් ප්‍රශ්න. කොළඹ බැලුවොත් එහෙම මේ ප්‍රශ්න. ඒ වගේ දේවල් තියෙනවා
අධ්‍යනය කරන්න ඕන මේක. අධ්‍යනය කරා නම් හරියට මේ ප්‍රශ්න වලට විසඳුම් දුන්නා නම් රටක් හදන්න ලේසි. ලේසි නැති වෙන්නේ නැහැ. රටක් හදන්න පුළුවන්. මේ රට හදන්න බැරි රටක් නෙමෙයි. හැබැයි හරි තීන්දුව తీරන ගන්න ඕන. හරි කලමනාකරණයක් තියෙන්න ඕන. ඒකට දැනුමක් තියෙන්න ඕන. ඒකයි මම කියන්නේ. දැන් ඉතින් අපි එතනටම ආවොත් දැන් ජනතාව කියනවා ඒ 225 එපා කියලා. දැන් ඔබතුමියත් කියනවා මේ ප්‍රශ්නේ විසඳෙනවා ඔවුන් හරියට මේ ප්‍රශ්නේ අඳුනගෙන තිබුණා නම් සම්පත් පිළිබඳව අධ්‍යයනයක් තිබුණා නම් ක්‍රමයේ පිළිබඳ තිබුණා නම් මේ වැඩේ හරියට කරා නම් කියලා. හැබැයි ඉතින් ආයිමත් වැඩ කරන්න වෙලා තියෙන්නේ කැම්පේන් කරන්න වෙලා තියෙන්නේ මේ කණ්ඩායම බලයට ගේන්න කියලා. එතකොට අපේ අවශ්‍යතා ඉටුන කරපු කණ්ඩායමක් ආයිත් බලයට ගේන්න කියලා අපි කියනවා කියලා කියන්නේ ඒගොල්ලන්ට රස්සා ටිකක් හොයලා දෙනවා කියන එකද එහෙම නැත්නම්? ඒකට මම කොහෙත්ම එකඟ වෙන්නේ නැහැ. මොකද හේතුව දැන් 225 එළියට ගියා කියලා උතන්ට තව 225ක් එනවා. දැන් අපි දන්නේ ඒ එන්නේ යන 225 කොහි වගේද වෙයිද කියන්න දන්නේ නෑ. ඊළඟ 225 දැන් අපි කිව්වදින් අර අර ඔබතුමිය පිළිගන්නවා වගේ. ඒ කියන්නේ අපේ රට බංකොලොත් තුනේ ඇයි? හැබැයි අදාළ කණ්ඩායම් අදාළ දේවල් කරපු නැති නිසානේ. එතකොට ඒ අයගේ නොහැකියාව නම් ඒ පෙන්නන්නේ ඇයි අපිට ආයෙ දෙන්න කියලා කියන්නේ? මෙහෙමයි මං කියන්නේ ওই 225න් ওই 225ම වැඩ කරන්නේ නැහැ කියලා. ඕකේ වැඩ කරන කොටසක් ඉන්නවා. මේ පාර්ලිමේන්තුව තුල වැඩක් කරන කොටසක් ඉන්නවා. නැත්තේ නැහැ. නිකන් ඉන්න කොටසකුත් ඉන්නවා. ඒ කියන්නේ දැක්කේ නැහැ, දන්නේ නැහැ, ඇහුනේ නැහැ, එහෙම කොටසකුත් ඉන්නවා. හැබැයි ඒගොල්ලෝ වැඩ කරන්න වෙලා තියෙන්නේ නිලධාරීත් එක්ක. ඔය නිලධාරීන්ගෙන් ඉන්නවා වෙනම මාෆියා එකක් තියෙනවා. මොකද මොන ආණ්ඩුවවත් නිලධාරී ඔතනමයි. අර ඔලුගෙඩි 225 වෙනස් වුණා කියලා නිලධාරී වෙනස් වෙන්නේ නැහැ. ඒ නිලධාරී එතනම තමයි. එතකොට පාලනය කරනවා කියන්නේ නිලධාරීන්වත් තමු පාලනය කරන්න දැනගන්න ඕනේ. තමන්ගේ වැඩේ කරගන්න දැනගන්න ඕනේ. ඒක කරන ක්‍රම දැනගන්න ඕනේ. ඒ නිලධාරී පාලනය අතර. එතකොට ඔය 225 ඊළඟට මිනිස්සු මේ රටේ ජනතාව තේරුම් ගන්න ඕනේ. අපේ රටේ ජනතාවත් පුංචි දේවල් වලට රැවටෙන මිනිස්සු. තකරමක් දුන්නොත්, ඊළඟ මේ ටොයිලට් එකේ මොන හරි මේකක් දුන්නොත්, ඔය මල්ලක් දුන්නොත්, බොන්න ටිකක් දුන්නොත්, ඒවට රැවටෙන මිනිස්සු ජනතාවක් මේ රටේ තවමත් ඉන්නවා. නමුත් තරුණ පරපුරක් ඉන්නවා දැන් හිතන්න පුළුවන්. ඊළඟට ඇවිල්ලා ඉන්න. ඊළඟට ලොකු ඡන්දයක් තියෙන තරුණ පරපුරක් මේ රටේ ඉන්නවා. අන්නේ තරුණ පරපුරටයි අපි බලන්න ඕන. මොකද්ද? මොකද මේක බාරගන්න ඉන්න පරපුරක් මේ. මේ අපි ඔක්කොම දාලා ගියාට පස්සේ බාර ගන්න ඉන්නේ. එතකොට බාර ගන්න අපි දෙන්නේ රට මේ තරුණ පරපුරට. අපි බලන්න ඕන මේ තරුණ පරපුර කොහෙටද ගෙනියන්නේ අපි. ඒගොල්ලන්ගේ කොහොමද අපි මේ රටේ ඒගොල්ලන්ට අනාගතයක් හදලා දෙන්නේ? කොහොමද මේ රට ඒගොල්ලන්ට අපි බාර දෙන්නේ? මේ රට අපි කොහොමද හදලා මේගොල්ලන්ට බාර දෙන්නේ කියලා බලන්න. එතකොට ඒගොල්ලන්ගේ අවශ්‍යතා හොයන්න ඕනේ. ඒ තරුණ පරපුර ඇයි මේ තරම් අසහනකාරී තත්ත්වයක ඉන්නේ? ඇයි අරගලයක් පටන් ගත්තේ? මොකද්ද මේ ඉල්ලන්නේ මේ තරුණේ තරුණියෝ? එතකොට මේගොල්ලන්ට අපි කේට කරන්න ඕන. දැන් මොකද්ද මේ වෙලා තියෙන්නේ? මේගොල්ලන්ට යන්න තැනක් නැහැ. මේ තරුණ තරුණියන්ට මං කිව්වා වගේ රදාහැම පස්සේ වහලා හැමදේම 5-star හෝටල් විතරක් නෙමෙයි තරුණ තරුණියන්ට යන්න තැන් තියෙන්නේ. ඒවට යන්න හැමෝටම බෑ. නමුත් තැන් තියෙනවා. සමහර තැන්වලට මිනිස්සු ආසයි මියුසිකල්ස් වලට යන්න ආසයි, ෆිල්ම් බලන්න යන්න ආසයි, කෑම කන්න පාරවල් වල මෙවන්න බැංකොක් බලන්නකො. ඇරලා හැමදේම පාන්දර වෙනකන් ඇරලා. සිංගප්පූරුත් එහෙමයි, අපිත් යනවනේ. ওই රටවල් වලට ගියොත් එහෙම ඒව ඇරලා මැලේසියා බලන්නකෝ. මාලදිව ඉන්නට යන්න. මේ වැරලා මේ මිනිස්සු එන්ජොයි කරනවා, කනවා, බොනවා, වියදම් කරනවා. ඒක තමයි මිනිස්සු කරන්නේ. අද අපේ තරුණ පරපුර මොකද්ද කරන්නේ කියලා දන්නවද? මොකද්ද මේ වෙලා තියෙන්නේ කියලා. යන්නේ නැ තැනක් නැරෙ. එන්ජොයි කරන්න විදිහක් නැහැ. ඒගොල්ලන්ට සතුටු වෙන්න, එකතු වෙන්න. ඒගොල්ලෝ කල්ලි ගහනවා. මේ තරුණිය තරුණියෝ. කල්ලි ගහලා එක තැනකට වෙලා මොකද කරන්නේ? මත්කුඩු පාවචා කරනවා. ඒක තමයි ඒගොල්ලන්ට තියෙන එකම වෙලා තියෙන එකම දේ. ඇයි ඒගොල්ලන්ට කරන්න දෙයක් නැන්නේ? එකතු වෙනවා, කල්ලි ගහනවා, මත්කුඩු පාවිච්චි කරනවා. අර අර පාර්ලිමේන්තුව පිටිපස්සේ තියෙන ස්ට්‍රීට් ෆුඩ් කලාපයේ දැන් ඒකත් එපා කියලා. දැන් මම ඒක ගන්න නැහැ. මං අපේ ජනාධිපතිගේ අපේ ජනාධිපතිතුමා ඇතුළුව ඇමතිතුමා ඉදිරියේම අපේ එදා තිබ්බ ගෲප් මීටින් එකේදී මං කිව්වා මේක කරුණා කරලා වහන්න එපා. මොකද මෙතන ජීවත් වෙන මිනිස්සු කොටසක් ඉන්නවා. කීයක් හරි හොයාගෙන. අනිත් එක මේක ඇවිල්ලා දැන් ට්‍රෙන්ඩ් එකක් වෙලා තියෙන්නේ. ස්ට්‍රීට් ෆුඩ් කියන්නේ වෙනම ට්‍රෙන්ඩ් එකක්. ඒකට හැබ්බැහි වෙච්ච මිනිස්සු කොටසක් ඉන්නවා. ඔතන මමත් ජීවත් වෙන්නේ ওই පාරෙන් යනවෙනවා මං හැමදාම. ඔව්. ට්‍රැෆික් එකක් තියෙනවා තමයි. බැංකොක් වලට යන්නකො. ට්‍රැෆික් ප්‍රශ්නයක් නේ ඔතන ආවේ. හරි, ඉතින් බැංකොක් වලත් එහෙම තියෙනවනේ. එතකොට සිංගප්පූරුවෙත් එහෙම තියෙනවනේ. ඉතින් අපි යනවනේ මේ රටවල් වල. එතකොට ඔය ගිහිලා දැකලා නැද්ද එහෙම තියෙනවා? එතකොට අත් මිනිස්සු කියනවා මේ ටික ඔක්කොම අයින් කරන්නකො මෙතන ට්‍රැෆික් කියලා. නෑ,
ඒ වෙලාවට ඒ කාලෙට එහෙම තමයි. ඒක තමයි මිනිසුන්ගේ එන්ජොයිමන්ට් එක. ඒක තමයි මිනිසුන්ගේ එතනට ගිහිල්ලා මිනිසු එන්ජොයි කරනවා. ගොඩක් ෆොරිනර්ස්ලා එනවා එතනට, ගොඩක් ලෝකල්ස්ලා එනවා එතනට. ඒක හැමදාම මං යන එන සැරේට හැමදාම සෙනග එතන ඉන්නවා. මිනිසු හරියට ඒකෙන් වින්දනයක් ලබනවා. කනවා බොනවා, ළමයි එනවා, පවුල් පිටින් එනවා. මේක වහන එක නෙමෙයි තියෙන උත්තරේ ඔකට. මේකට වෙන නිසි නියාමනයක් ගෙනල්ලා ඒ මිනිස්සුත් එක්ක කතා කරලා ඕගොල්ලෝ මේක මෙහෙම මේක පර්මනන්ට් කරන්න බෑ. ස්ට්‍රීට් ෆුඩ් කියන්නේ පර්මනන්ට් දෙයක් නෙමෙයි. ස්ට්‍රීට් ෆුඩ් කියන්නේ හවස වෙනකොට, ඕගොල්ලෝ රෑ වෙනකොට, පාන්දර දෙකද තුනද කමක් නැහැ. සියලු දේම සුද්ධ කරලා අයින් කරලා උදේ වෙනකොට පාර දින්න ඕන ක්ලීන් එකට. ට්‍රැෆික් එක මේ යන්න එන්න. ඉතින් මෙතන ප්‍රශ්නේ තියෙන්නේ සමහරක් ඒගොල්ලෝ පර්මනන්ට් තියාගෙන ඉන්න. අන්න ඒකට අපි නියාමනයක් ගේනවා. ගෙනල්ලා මම කිව්වේ මේක කරගෙන යන්න දෙන්න මේ මිනිස්සුන්ට. මෙතන විතරක් නෙමෙයි. මේ මුළු ලංකාව වටේම ඉඳ දෙන්න ඕනේ මේකට. මොකද මේක තමයි මිනිස්සුන්ගේ මේක ජීවන උපාය කරගෙන තියෙනවා මිනිස්සු. අර හැබැයි අර ඔබතුමේ කියපු කාරණේ එතන තියෙනවා. ඔය දවල්ට හම්බ කරන කට්ටිය පවුල් වල අයත් එක්ක ඇවිල්ලා රැට මොනවා හරි කාලා බීලා පොඩ්ඩක් ඒකනේ ඉකොනොමිය කියන්නේ. ආර්ථිකය කියන්නේ ඒකට තමයි. දැන් අහන් ඉන්න බලන් ඉන්න හැමෝටම මේක ගැලපෙන්නේ නැතුව ඇති. හැබැයි ඒකට සම්බන්ධ වෙච්ච පිරිසක් එතන ඉන්නවා. ඔබතුමෝ වගේ අර ස්ට්‍රෙස් එක රිලීස් කරගන්න ඕනේ. ඔව් අනිවාර්යෙන්ම මේකේ වෝකින් ට්‍රැක් එකේ ඒකේ වැවිදලා ඉවරලා ඇවිල්ලා මිනිස්සු කාලා. මම කියන්නේ අතන විතරක් නෙමෙයි. දැන් මේ කොළඹ කොල්ලපිටිය බම්බලපිටිය මුහුදු පාර ඇතුළු ඔව් දැන් මේ මරින් ඩ්‍රයිව් එක ගත්තත් මේ පැත්තේ උනත් මේවයි ස්ට්‍රීට් ෆුඩ් ඒවා දෙන්න ඕනේ. ඉඩ දීලා ඒවා කරන්න යන්න දෙන්න ඕනේ මිනිස්සුන්ට. ඒක තමයි රටක දියුණුව. ඒක තමයි රාත්‍රී ආර්ථිකය. වහගෙන නිදාගන්න එක නෙමෙයි රටක දියුණුව. නිදාගන්න බැරිය ඉතින් උදේ ඉඳන් රැ වෙනකන් ඔළුව පෙරවගෙන නිදාගන්න ආයෙත් ඉන්නවා. දැන් ඔබතුමිය කිව්වා සමහර වෙලාවට අර නයිට් ලයිෆ් එක ගැන කතා කරද්දී රැට ඇවිල්ලා තැනකට ඇවිල්ලා කාලා බීලා විනෝද වෙලා යන්න පිළිගත්තු තැනක් නැති වුණාම තරුණ කණ්ඩායම් එකතු වෙලා මත්ද්‍රව්‍ය මත්කුඩු පාවිච්චි කරන්න පෙළඹෙනවා, කල්ලි ගහනවා කියලා. හැබැයි දැන් ඕකට රාජ්‍ය අනුමැතිය දෙන්න යනවා කියලා නේද ඔබතුමියට චෝදනාවක් ආවේ? ගංජා කන්සා නීතිගත කිරීම, ලෝකෙම කතා කරන විදිහට කැනබීස් නීතිගත කිරීමත් එක්ක තැන් තැන් වල එකතු වෙලා ගංජා ගහන කොලුකුරුට්ටන්ට ලයිසන් එකක් දෙන්නයි මේ යන්නේ ඩයනගමගේ කියලා කිව්වේ. එතකොට ඔවුන්ට කල්ලි ගැහෙන්න විතරක් නෙමෙයි මේ අවසරයක් තියෙනවා පත්තු කරගන්න. ඕක මම ගංජා නීතිගත කරන්න කිව්වේ මනෝජ් මේ කල්ලි ගෙහි ගෙහි මේ ඕක මේ ගංජා බොන්න නෙමෙයි. මේ ගංජා කියන්නේ ඖෂධයක්. මේ මිනිස්සු අපේ ඉතිහාසයේ බ්‍රිතාන්‍ය ජාතිකයේ විසින් තහනම් කරපු ඖෂධයක් මේ රටේ. ඊට ඉස්සෙල්ලා අපේ රජවරු පාව මේව පාවිච්චි කරා මේ ඖෂධය. එතකොට මේක ඒ කාලේ රජ කාලේ බහුලව තිබුණ දෙයක් ගන්න. එතකොට මේ පාවිච්චි කිරීම තුලින් අපේ රටේ මිනිස්සුන්ට මම දන්නේ ඒ කාලේ පිළිකාවල් තිබුණද පිහලා තියෙනවද ඒ වගේ ලෙඩ රෝග ගැන ඒ වගේ දේවල් නැහැ. එතකොට තියෙන්න ඇති. නමුත් මේ වගේ දැන් තියෙන තත්ත්වයක් උඩ නෙමෙයි ඒ කාලේ තිබුණේ. මේක ඖෂධයක් හැටියට අපේ රටේ හැමදාම පාවිච්චි කරලා තියෙනවා. එතකොට මේක මම ඖෂධයක් හැටියට නීතිගත කරලා පිට රට යවන්න. මේකේ තියෙනවා ඩොලර් බිලියන ගාණක් මේකේ ආදායම. දැන් නිව් කොලොම්බියා කියන කැනඩාවේ තියෙන පැත්ත රජයෙන් මිනිස්සුන්ට වෙනම ඉඩම් කඩම් දෙනවා මේක වගා කරලා. ඒගොල්ලෝ කරන්නේ වගා කරලා ඒක ඒගොල්ලෝ යවනවා නෝත් ඇමරිකාවට ඖෂධයක් හැටියට ඩොලර් බිලියන ගාණක් මේක. එතකොට මේ ලංකාවේ මේ දේශගුණයයි මේ ඔක්කොමත් එක්ක බැලුවොත් මේ රටට මේක තියෙද්දි මේ වගේ හම්බ කරන්න අපිට රටට ඩොලර් ගේන්න පුළුවන් මෙච්චර දෙයක් අපිට ලබලා දීලා තියෙද්දි ස්වභාව ධර්මය ඇයි අපි මේක අහකලා තියෙන්නේ? ගංජාකාරයා කියන එක ඔළුවට ගහලා කොටලා ගංජා ගහන්නේ ගංජා ගංජා ගංජා. දැන් මේක ඖෂධයක්නේ. හරියට මේ කන්සා කියන එක මේ ගංජා කියන එක පාවිච්චි කරොත් මේක ඖෂධයක් ඇඟට. මේක ඇත්තටම අපේ ප්‍රතිශක්තිකරණයට හොඳම මේ ඇත්තටම ඖෂධයක්. මේක ආතරයිටිස් වල ගන්න නම්බර් 1 පේන් කිලර් එකක්. ඒ වගේ එකක් මේක. මේක ඔය හිතන්නකො අපි පැනඩෝල් පෙත්ත. දැන් මේ කිමිකල් අපිට ඩ්‍රග්ස් මේක පුරුදු කරන්න මේ රටවල් වලට ගෙන්නන්න ඕනේ හින්දානේ මේවා තහනම් කරේ. අපේ මේවා මේ වගේ දේවල්. එතකොට මේ ගංජා කියන දේ තියෙන ඖෂධීය ගුණය අරගෙන මේ පැනඩෝල් පෙත්ත වෙනුවට මේ රටේ අපි හැදුවොත් හරිද මොකක් හරි ඒ වගේ ඩ්‍රග් එකක් මේ කන්සා කියන ඖෂධෙන් හොඳ නැද්ද? ඒක ඇඟට අහිත කරද? පැනඩෝල් පෙත්ත වගේ කෙමිකල්ස්ද? නැහැ. ඒව ගැන හිතන්නේ නැත්තේ ඇයි?
එතකොට මේක වගා කරන්න අරයටයි මෙයටයි මෙයටයි පාරවල් ගානේ ගෙවල් ගානේ වගා කරන්න කියලා දීුනේ කිවි නැහැනේ මම. මං කිව්වේ මේක විදේශ විනිමය සඳහා නියාමනයක් යටතේ ආරක්ෂාවක් යටතේ අපි මේක ලීගලයිස් කරලා එක්ස්පෝටේෂන් වලට අපි මේක පිටරට යවන්න. මෙහි කල්ටිවේට් කරොත් මේ වගා කරන්න ලැබුණොත් මම පෙන්නලා දීලා තියෙනවා මේකෙන් ඩොලර් බිලියන 6ක් අවුරුද්දට මිනිමම් ඒ කියන්නේ මිනිමම් එක. මේ සංචාරක කර්මාන්තය ගනුනොත් අපිට හම්බෙන්නේ ඩොලර් බිලියන 4ක් 5ක්. ඊට වැඩිය හම්බ කරන්න පුළුවන් මේකෙන්. මේක පිටරට යවල. ඔව් දැන් මේක පොඩි ආందోళනාත්මක කාරණාවක් ශ්‍රී ලංකාවේ සංස්කෘතික සමාජයත් එක්ක මේ පිළිබඳව විවිධ පැතිවලින් තර්ක ඉදිරිපත් වෙනවා. ඒකට මං මනෝජ් එකඟ නැහැ. සංස්කෘතිය ගැන කතා කරොත් ගංජා කියන්නේ අපේ සංස්කෘතියක් තමයි. සංස්කෘතියත් එක්ක බැඳිච්ච දෙයක් තමයි ගංජා කියන දේ. මේ රටේ ඒ කාලේ ඉඳලම. එතකොට ඒක අපේ සංස්කෘතියට පටහැනි කියන එක නම් මම විශ්වාස කරන්නේ. කොතනද දැන් ඔබතුමී ඒකට මුලින්ම වෙඩි තිබ්බා? සද්දෙත් ඇහුණා. ඒ දැන් මෙහෙමයි. දැන් කොතනද නැවතිලා තියෙන්නේ? දැන් තව සති දෙකකින් මේක මෙහෙම දෙයක් තියෙනවා. දැන් මේක ගැන කතා කරා මේ සිසිර ජයකොඩි කියන අපේ රාජ්‍ය ඇමති. එයා තමයි ආයුර්වේදයේ ඒක බාරවෙන්න ඇමතිතුමා. මේක ගැන කිසි කෙනෙක් කට හෙල්ලුවේ නැහැ. මම මේක දැන් අවුරුදු දෙකහම මාර්කට එහා ඉඳන් කතා කරන දෙයක්. එතකොට ඔය සියලු දෙනාම හැංගුණා. ඔය දැන් හරි ලොක්කෝ වගේ කතා කරනවා ගොඩක් අය එළියට ඇවිල්ලා. එතකොට මේ සියලු දෙනාම හැංගුණා. මට පිස්සුද කියලාත් ඇහුවා ඇවිල්ලා. ඔයා මේ කාන්තාවක් වෙලා මේ වගේ දෙයක් මේ පාර්ලිමේන්තුවත් තුළ කියනවද පිස්සුද? ඔයා මේ රටේ නැවත ඡන්දෙ ඉල්ලන්න දීතන් ඉන්නේ? මිනිස්සු ඡන්දෙ දෙයිද? එහෙම දේවල් ගොඩක් කියලා මට මේ ගොඩක් චෝදනා ආවා. හැබැයි සරණ මං අතහැරියේ නැහැ. මොකද හේතුව මං මේකේ තියෙන මේ පොටෙන්ෂල් මේකේ තියෙන පොටෙන්ෂල් එක මං දැක්කා. අනිත් රටවල් එක මං ඔක්කොම අධ්‍යයනය කළා. මං දැක්කා මේ රටට මේකෙන් කොච්චර ඩොලර් ප්‍රමාණයක් රටට ගේන්න පුළුවන්ද කියලා. මං ඒ සරණ නැවතුවේ නැහැ. ටිකින් ටික මේ රටේ ඉන්න විශාල ජනතාවක් මට සහයෝගය දක්වපු මේකට. අන්නේ සහයෝගය දැකලා තමයි ওই සියලු දෙනාම ඊට පස්සේ මේකට කතා කරන්න පටන් ගත්තේ. දැන් මගේ බබාට තාත්තලා ගොඩයි. හැබැයි ওই තාත්තලට මට කියන්න තියෙන්නේ මේකේ අම්මා මමයි. ඒ හින්දා ඕන දෙයක් කරන්න පුළුවන්. නමුත් දැන් මේක අපිට එකම මාර්ගයෙන් තමයි මේක නීතිගත කරන්න පුළුවන්කම තියෙන්නේ. මේක ඖෂධීය ගුණය හින්දා, මේක ඖෂධයක් හැටියට ගන්න හින්දා ඒ තමයි අපේ ආයුර්වේද අමාත්‍යංශය තුලේ. දැන් අර මගේ බබාට තාත්තල ගොඩයි අම්මා මමයි කියලා ටිකක් එඩිටරව කිව්වේ තමන් තියපු පය දැන් ඒකට ප්‍රතිඵල ලැබෙන්න දෙයක් ඒ සම්බන්ධයෙන් ඉස්සරහට තියෙන ගානද අනිවාර්යයෙන්ම තව සති දෙකකින් ඒකේ ගැසට් එක ගන්නවා. අපි ඒකේ පනත පාස් කරගත්ත පාර්ලිමේන්තුවෙන්. ඒක ඇත්තටම ඓතිහාසික දිනයක් මේ රටේ. ඓතිහාසික දිනෙත් එක්ක මම හිතන්නේ මමත් ඒකේ ඓතිහාසිකව මේ නම් වෙයි. සහ රනිල් වික්‍රමසිංහ අපේ ගරු ජනාධිපතිතුමත් එතුමාට මම මේක තේරුම් කරලා දුන්නා. මොකද්ද සර් මේකෙන් මම මේ කරන්න කියන්නේ කියලා එතුමාට තේරුණා. ඒකයි ඒක බජට් එකට ගෙනාවේ. ගිය අවුරුද්දේ නොවැම්බර් වල අපේ මේ ආයවැයට ගෙනල්ලා මේක පිටරට යවන්න මේක නීතිගත කරලා අපි පිටරට යවමු කියන එක ගෙනාවේ. එතුමා පළවෙනි පාරට එතුමා මට කිව්වේ ශ්‍රී ලංකාවේ පළවෙනි පාර මන්ත්‍රීවරියක් වෙනුවෙන් බජට් එකකට ඇතුල් කරා කියලා දෙයක්. එතකොට ඒකත් මට ඇත්තටම ආඩම්බරයක්. ඉතින් ඒකින් දැන් ඕක අපි පනත පාස් කරගත්තා ආයුර්වේද අමාත්‍යංශය තුලින් මේක ඉතිගත කරන්න. ඒ ගැසට් එක තව සති දෙකකින් විතර ඉදියට එයි. ඒ ආවහම අපි BOI එක මාර්ගයෙන් මේක පිටරටින්. මොකද මේක ඇවිල්ලා මේ ලංකාවේ වගා කරන පිස්සු නටන්න හදන දෙයක් නෙමෙයි. මම දන්නේ සමහරලාට ඇමතිතුමා මොනවා කියනවද කියලා තේරෙන්නේ නැහැ. එයාට මං හිතන්නේ මේක ගැන තේරුමක් නැහැ. මොකද්ද කියන්නේ කියලා. කොයි ඇමතිතුමාද? මේ ඔය ආයුර්වේද සීර ජයකුඩි කියන ඇමතිතුමා. මොකද මං දැක්කා ගොඩක් වෙලා මේ ඔය ගොඩක් ප්‍රෝග්‍රෑම්ස් වලට ඇවිල්ලා මටත් ගොඩක් මේක එක චෝදනා කරලා තිබුණා. මුලදීම මට චෝදනා කරා පිස්සුද ඔව අපිට කරනවද මේ රට මේව කරන්න පුළුවන්ද කියන එක. හැබැයි දැන් ඒ කතාව එහෙම පිටි මනි ඇත්තට හැරිලා මේක පිළි අරන් තියෙනවා. මේක මේ දේ ඇත්තටම කළ හැකි දෙයක් කියන එක. ඉතින් ඒ හින්දා මට කියන්න තියෙන්නේ මේක මේ ලක්කර 10000යි අක්කර 5000යි අක්කර එහෙම වගා කරන්න පුළුවන් දෙයක් නෙමෙයි මේක. ඒක වගා කරන්න පුළුවන් දැනුත් වගා කරන්නේ වෙයි. දැන් ඔය ගිනි තියන්නේ කපන්නේ විසික් කරන්නේ. ඒක ඇත්තටම අපරාධයක්. මදන්නවද ඒකෙන් කරන්න පුළුවන් දේවල් කොච්චරක් තියෙනවද කියලා. ඒ ගහින් මේ රටේ අපේ කඩදාසි ප්‍රශ්නයක් තියෙනවා. අපි ඉන්දියාවේ කඩදාසි ගන්නේ අපි ඩොලර් මිලියන කීයක් වියදම් කරනවද කඩදාසි වලට ඉන්දියාවට කොච්චර වියදම් කරනවද? හැබැයි දන්නවද මේ ගහේ මේ හෙම්ප් කියන වෙන එකක් කංසා ගංජා කියන දෙකක්. හෙම්ප් කියන එක ඇවිල්ලා ඉන්ඩස්ට්‍රියල් හෙම්ප්. ඔය වීසි කරන ගිනි තියෙන ඒවෙන් අපිට පුළුවන් අක්කරයක්
ඒක අක්කරයක් සමානයි ගස් අක්කර හතරක් කඩදාසි හදන්න. ඇයි අපිට ඒක කරන්න බැරි? ඇයි අපි මේව පාවිච්චි කරන්නේ නැති හරි දේවල් වලට? අන්තිමට සමාජයේ කඩදාසි ගිලින තැනට ඉදන්නේ. නෑ මං කියන්නේ ඒ කඩදාසි හදන්න පුළුවන් ගස් අපි මේ ඉන්දියාවෙන් ගේන ඒවා. ඒ විතරක්ද? බියුටි ප්‍රොඩක්ට්ස්, බයෝප්ලාස්ටික්ස්. මොනවද මේකෙන් කරන්න බැරි කියන්නේ? ලෝකේ තියෙන හයියම ෆයිබර් එක ඕක. ලෝකේ. අංජ කියන්නේ හයියම මේ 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 මේක. ඒ අරකි. ඒ කියන්නේ අවසානයේ තව සති දෙකකින් මේක නීතියක් බවට පත් වෙනවා, අනුමත වෙනවා, ගැසට් කරනවා. ඒ කියන්නේ අපනයනේ සඳහා විතරයිද? මොකක්ද මේ සීමාව? අපනයනේ සඳහා. අපනයනේ සඳහා මේක වගා කරනවා. ඊට පස්සේ මේවා පිට රටින් ඩොලර් වලින් ඇවිල්ලා ඉන්වෙස්ටර්ස්ලා මේ රටේ ඉන්වෙස්ට් කරලා අපි මේගොල්ලන්ට මේවට නියාමනයක් යටතේ, ආරක්ෂාවක් යටතේ ඒ වගේ මේක කරන්නේ. එහෙමයි කරන්නේ. එහෙම නැතුව ඕන ඕන කෙනාට ගිහින් ගිහින් ඕන ඕන තැන් වගා කරන නෙමෙයි. ඒ නියාමනයක් යටතේ ඒ වගේ ඒගොල්ලන්ට ලයිසන් නිකුත් කරලා නියාමනයන් යටතේ කරලා මේකේ තියෙන CBD ඔයිල් කියන එක තමයි මේකේ වැදගත්. මේ ඔයිල් එක තමයි ඖෂධය. එතනින් එහාට ඒ ගහින් කරන්නේ ඉන්ඩස්ට්‍රියල් වැඩක්. ඒ කියන්නේ බියුටි ප්‍රොඩක්ට්ස් වලට දෙන්න පුළුවන්. බයෝප්ලාස්ටික්ස් හදන්න පුළුවන්, ටෙක්ස්ටයිල්ස් හදන්න පුළුවන්, මේ ගෙවල් හදන මේ ගඩොල් හදන්න පුළුවන්. ඔය ඕන දෙයක් කරන්න. ඔයා හිතන්න මේක අපි ඔළුව පාවිච්චි කරලා හරියට පාවිච්චි කරොත් කර්මාන්තවලට මේ රට දියුණු වෙන්නේ නැද්ද? ඒක කරන්න බැරිද? දැන් මම මේක සංචාරක කර්මාන්තයට හෝ සංචාරක ප්‍රවර්ධනයට වඩා අපනයන ආර්ථිකය පිළිබඳව හිතලා ඔබතුමිය කරපු යෝජනාවක්. ඒ පිළිබඳව වර්තමාන තත්ත්වය ගැනනේ අපි කතා කරේ. ආයිමත් අපි සංචාරක විෂයට ගියොතින් දැන් මේව එක ළඟ ඉන්නේ ඇමතුමිය. මේ ගංජා නීතිගත කිරීම, කංසා නීතිගත කිරීම, නයිට් ලයිෆ් එක, මිනිස්සුම මේ කොහෙටද ඇදගෙන යන්නේ, ශිෂ්ට සමාජයක් සංකර කරන්නද මේ යන්නේ වගේ ප්‍රශ්න අහද්දී තව කෙනෙකුට හිතෙන්න පුළුවන් මේ සංචාරක ක්ෂේත්‍රයේ මේව මත විතරද පදනම් වෙලා තියෙන්නේ කියලා. දැන් උදාහරණයක් විදිහට බූතානයේ සංචාරකයෝ යන්නේ හොඳ වාතය තියෙන නිසා, ඔක්සිජන් තියෙන නිසා. ඇත්තට අපි අඳුරගෙන තියනවාද දන්නේ නැහැ සමහර තැන්වල. ඇල්ලටත් යන්නේ හොඳට මේකින්ද තමයි. ඔක්සිජන් හොඳ නිසා හොඳට හුස්ම ටිකක් අරගෙන මේ එන්න කියන බලාපොරොත්තු ඇතිව. ඒකෝර කෙනෙක් තර්ක කරන්න පුළුවන්. දැන් නයිට් ලයිෆ් එක හොයාගෙන යනවා නම්, විනෝද වෙන්න යනවා නම්, සතුට වෙන්න යනවා නම් වෙන සංචාරක ගමනාන්තයකට යන්න පුළුවන්. හැබැයි ලංකාවේ අපේ හරයත් පරිස්සම් කරගෙන අපිට කරන්න පුළුවන් දේවල් සංචාරකය ගෙන්න ගන්න පුළුවන් තැන් තියෙනවා නේද කියලා සමහරු ප්‍රශ්න කරන්න පුළුවන් රාජ්‍ය අමතුමිය. ඔව් ප්‍රශ්න කරනවා අපේ ශිෂ්ට සමාජය. අපේ සමාජයේ ශිෂ්ටයිද මනෝජ්? ඇත්තටම මේ රට මේවා කරන්නේ නැද්ද? මිනිස්සු බොන්නේ නැද්ද? මිනිස්සු මත්කුඩු ගන්න නැද්ද? මිනිස්සු ගංජා බොන්නේ නැද්ද? මිනිස්සු මේ ගණිකා වෘත්ති දෙන්නේ නැද්ද? මිනිස්සු ගණිකාව පස්සේ යන්නේ නැද්ද? ඇයි අපිට මෙච්චර ස්පාස් තියෙන්නේ? මොකටද මේ රටේ? ඇයි අපි ස්පාස් කියන්නේ? මොකද්ද මසාජ් වලට ඒවට යනවද නැද්ද? යනව නේද? එතකොට මොකද්ද අපි ශිෂ්ටයි කියලා කියන්නේ? මට ප්‍රශ්නයක් තියෙනවා, ශිෂ්ට සමාජයක් කියන්නේ මොකද්ද කියලා. මේ ඔක්කොම ලෝකේ කරන දේවල් මනෝජ්. හරිද? මේක ලෝකේ මිනිස්සු හැටියට මිනිස් ජීවිතයේ කරන දේවල්. මං කියන්නේ මත්කුඩු කියන එක කරන්න ඕන දෙයක් නෙමෙයි. මත්කුඩු කියන්නේ මිනිහෙකුගේ ශරීරය විනාශ කරන, මොළය විනාශ කරන දෙයක්. මත්කුඩු කියන එක අපි අනිවාර්යයෙන් මේ රටේ අවසන් කළ යුතු දෙයක්. ඒක අපේ තරුණ පරපුර විනාශ කරන දෙයක්. නමුත් මේ කියන අනිත් ඒවා ඔක්කොම හැම රටකම හැම මිනිස්සෙක්ම කරන දෙයක්. එතකොට අපි හැමදාම මේ රටවල් අපි උනේ මේ ලංකාවේ මම කියන්නේ එක පැත්තක් සංචාරකයේ ගැන. ඔయిత වැඩි තව පැති තියෙනවා සංචාරකයේ. ඒ තමයි අපේ වෙරළ, අපේ මේ ওই මූදු තීරය, එතකොට අපේ තියෙන දේශගුණය, ඔය කිව්වා වගේ ඇල්ල වගේ පැතිවල, එතකොට අපේ තියෙන ඉතිහාසය, ගොඩාක් දේවල් තියෙනවා ලංකාවේ. මේ හැම දෙම ප්‍රමෝට් වෙවි යන්න ඕන එක හා සමානව. දැන් මේ ටික මිනිස්සෙක් වෙනවා අපේ සංස්කෘතිය බලන්න. ඇල්ලට යනවා, දැන් සීගිරියට යනවා, අනුරාධපුරයට යනවා, ඒවා යනවා, මෙහෙම යනවා, හැම යනවා. හවස 6 වෙනකම් විතරනේ ඔය ඔක්කොම ඊට පස්සේ බලන්න. 6න් පස්සේ මිනිහෙක් මොනවද කරන්නේ? ආයෙත් පස්සේ නිදි ගන්නවාද මිනිස්සු? එතකොට මොකද්ද කරන්න ඕන? එතකොට සල්ලි ටික කොහොමද අපි ගන්න? මිනිහාගේ ඩොලර් ටික ගහලා ගන්නද ගිහලා හෝටල් කාමරේට? ගන්න බෑ එහෙම. ඒ මිනිහයා වියදම්, ඒක තමයි ඒ මිනිහේක වියදම් කරන්න බෑ අපිට ලැබෙන්න. වියදම් කරන ක්‍රමය තමයි මං ඔය කියලා තියෙන්නේ නයිට් ලයිෆ් කියන එක. එයාගෙන් ඒ සල්ලි ටික අපි ගන්න ක්‍රමය තමයි මං ඔය කියලා තියෙන්නේ. පිට රටින් එන මිනිස්සු පවා නෙමෙයි, මේ ලංකාවේ දේශීය මිනිස්සු පවා. හවස 6න් පස්සේ අපිට සීගිරි නගින්න බෑනේ. අනුරාධපුරෙන් ගිහිල්ලා ශ්‍රීමා බෝධි ඒව බලන්න පුළුවන්. නමුත් කාලයක් තියෙනවනේ වහනවනේ ඔක්කොම. එතකොට එතනින් පස්සේ මොකද කරන්නේ? කොහොමද අපේ සල් ඒ මිනිසුන්ගේ සල්ලි ටික අයිත් ගන්නෙ?
වැඩි හරියක් මේ මිනිස්සු වියදම් කරන්නේ රැටනේ. කණ්ඩ බොණ්ඩ. පර මේ ටික වහගත්තාම කොහොමද රටක් දියුණු කරන්නේ අපි? ඔය එක පැත්තක් මම මේ කියන රාත්‍රී ආර්ථිකය ගන්න. තව පැති ගොඩක් තියෙනවා මේකේ. ඒ වැඩි දියුණු කරන්න ඕන. දැන් අපිට තියෙනවා ඔය වයිල්ඩ් ලයිෆ් කියන එක ලංකාවේ. කොච්චර තියෙනවද? අද අපිට මොකද්ද වෙලා තියෙන්නේ? ඒක තමයි. ඔය වයිල්ඩ් ලයිෆ් කිව්වන් පස්සේ මට මතක් වුණේ. දැන් සතු බලන්න ලංකාවට එනවනේ. අලියා බලන්න, කොටියා බලන්න, වලහ බලන්න එන ඒ වෙනුවෙන් රැකලා ඉන්න මේ ඔය අබේ භූමි වලට නීතියෙන් ඉඩ දීලා තියෙන පැතිවලට යන්න අනිත් පැතිවලට තොරෙන් යනවා දන්නේ. හැබැයි ඉඩ දීලා තියෙනවා. හැබැයි සමහර දේශපාලකින් කියලා තියෙනවා සමහර දේශපාලන නායකත්වයේ ධර්ණය පවා අපිට මතකේ සමහරලා කියලා තියෙනවා මේ අලි බලන්න කලින් මිනිස්සු බලලා ඉන්න ඕන කියලා. මිනිස්සු බලලා ඔක්කොම ඉවරනාට පස්සේ අලි බලන්න ගියොත් ඒ වැඩේ කෙරෙන්න පුළුවන්ද කියන ප්‍රශ්නෙත් එතන ඇතිනේ. ඒකට තමයි බැලන්ස් වෙනවා කියන්නේ. අලිත් අපි බලන්න ඕනේ. මිනිස්සු අපි බලන්න ඕනේ. බැලන්ස් එකේ ඔක්කොම යන්න ඕනේ. ඒ කියන්නේ රටේ මිනිස්සු රටේ ජනතාවට විය යුතු දේ විය යුතුයි. ඒ හා සමානව ඒගොල්ලෝ අර අලිගේ ප්‍රශ්නෙත් විසඳිය යුතුයි. ඒගොල්ලොමුත් බලන්න ඕනේ. අපේ මේ සත්ත මේගොල්ලෝ අපේ රටට ආදායම ගෙන දෙන සතුන්. එතකොට අපි ගියොත් යාල ගියොත් ඒ පළාතේ ඒ සතුන්වත් අපි පරිස්සම් කරන්න ඕනේ. ඒ සතුන්ව බලා ගන්න ඕනේ. එතකොට ඒ සත්තුන්ට අවශ්‍යතාවයල් තියෙන දේවල් බලලා ඒව කරන්න ඕනේ. එහෙම මිනිසුන්වත් බලන්න ඕන තමයි රටේ. ඒක හරි. නමුත් එතකොට අර අර මිනිසුන්ව බලා ගන්න අර හම්බ කරලා මේ මිනිසුන්ට ජීවත් වෙන්න මාර්ගය හදලා දෙන සතුන් බලන්න හොඳ නැද්ද? ඒ සතු ඔහෙ මේ මෙරලා යන්න ඒ වගේ ඇතෑරියොත් මොකද වෙන්නේ? එතකොට අපිට ඒ ආදාය මාර්ගය නැති වෙනවානේ. ඒ සතු විනාශ වුණොත්. එහෙනම් මේක බැලන්ස් වෙන්න ඕනේ. හැමදේම මේකනේ බුදුහාමුදුරුවෝ මැදෙම මැද පිළිවෙතේ යන්න කියන්නේ. හැමදේම බැලන්ස් එකට යන්න ඕනේ. හැමදේම එක හා සමානව බැලෙන්න ඕනේ. ඒකට නේ ඇමතිකම් දෙන්නේ. මේ ඇමතිකම් කියලා කියන්නේ තනතුරක්. ඇමති කියන්නේ තනතුරක්. ඒ තනතුර ඇතුලේ තියෙන ලොකු වැඩ පිළිවෙලක්. ඒක තමයි ජයා ජයවර්ධන හිටපු ජනාධිපතිතුමා කළේ. එතුමා සියලු දෙනාටම මෙයා ඔයා මේ දැන් උදාහරණයකට ගත්තොත් එක්කෙනෙකුට දුන්න තරුණ, එක්කෙනෙකුට දුන්න මහවැලි, එක්කෙනෙකුට දුන්න අධ්‍යාපන, දීලා දුන්නේ මොකද්ද? මෙන්න මේ වැඩපිළිවෙල. දැන් මහවැලියගේ ගාමිණී දිසානායකට මෙමෙතිකම දුන්නේ වැඩපිළිවෙලක් එක්ක. මේ වැඩපිළිවෙල මේක වෙන්න ඕන. මේ මහවැලි සංවර්ධනේ මේක වෙන්න ඕන. එතකොට මේ වැඩපිළිවෙලක් තමයි දුන්නේ. එහෙම නැතුව මේ ඇමති කියන මේක විතරක් දීලා ඒකට ලැබෙන ප්‍රතිලාභ ලබාගෙන Tamanට හුණු හුණු දේවල් කරගෙන අර වැඩපිළිවෙල පැත්තක දාලා නිකන් ඉන්න නෙමෙයි. එතකොට මේ හා සමානව වැඩ කරන ඇමතිවරුත් මේකේ ඉන්නවා. මම හොඳටම දැකලා තියෙනවා වැඩ කරන ඇමති කොටසක් ඉන්නවා මේ ලංකාවේ දැනටත් ඉන්නවා. සෑහෙන උත්සාහයක් ගන්නවා මේක වෙනස්කම් කරන්න. මොකද මම ඔය හැම කෙනා එක්කම කතා කරනවා. සමහර ඇමතිවරු ඉන්නවා මොනතරම් කරන්න හැදුවත් කරන්න දෙන්නේ නැති නිලධාරී කොටසක් ඉන්නවා. එහෙම. එතකොට මේ වගේ ප්‍රශ්න ගොඩක් තියෙනවා. සමහරක් අය ඉන්නවා ඔය නිකන් උඩ බලාගෙනත් ඉන්නවා. මම දැන් ඔය අතරේ මේ ඔබතුමීගේ විෂය ඇතුළේ පටලැවිල්ලක් තිබුණානේ. සංචාරක රාජ්‍ය ඇමතිතුමිය වුණාට ඔබතුමියට වැඩ කරන්න ඉඩ දෙන්නේ නැහැ කියලා. ඒ ප්‍රශ්නේ විසඳුණාද? ඔව් මෙහෙමයි. ওই ප්‍රශ්නවලට මුල මං හිතන්නේ මේ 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 සමහර තැන්වලදී නිලධාරීන් කීප දෙනෙක්ගෙන් වෙච්ච මේ misunderstandings. ඒ කියන්නේ ඒගොල්ලෝ දීපු වැරදි ইনফরমේෂන් වලට ඇමති රාජ්‍ය ඇමති අතර ගැට නැති කරන විදිහේ දේවල් වුණා. ඉතින් ඒක මම හඳුනගත්ත හින්දා තමයි මම පැත්තකට වෙලා හිටියේ. ඒවට පැටලෙන්නේ නැතුව. නමුත් ඒගොල්ලෝ අන්තිමට ඒගොල්ලන්ම අයින් වුණා ඒ තැන්වලේ. එතකොට දැනට අපිට ඉන්නවා ලේකම් කෙනෙක්. ඒ ලේකම් සහයෝගයෙන් වැඩ කරනවා ඇමතිලා දෙන්නත් එක්කම. ඒ අතිරේක ලේකම් සහ ලේකම් සහයෝගයෙන් වැඩ කරනවා. දැන් මේ ඇමතිතුමයි මගේ අතර ප්‍රශ්නයක් එන්න විදිහක් නැහැ. මොකද ප්‍රශ්නයක් එන්න අපි දැන් අතර පුද්ගලික ගැටණයක් නැහැ නේ. මේකේ වෙලා තියෙන්නේ අර අවබෝධයක් නැතිකම. මොකක්ද මෙතන මේ කරන්න ඕනේ කියන එක. දැන් යහපාලන ආණ්ඩුවේ අපේ හිටියා නියෝජ්‍ය ඇමතිවරු. ඕකේ හිටියා ඉස්සර හිටියා ඕකේ ජෝන් අමරතුංගයි රංජිත් අලුවිහාර කියන නියෝජ්‍ය ඇමතිතුමයි ජෝන් අමරතුංග කියන ඇමතිතුමයි. ඒ දෙන්න ඒ වැඩ කොටස බෙදාගෙන කළා. ඒක ඒ කියන්නේ කැබිනට් ඇමතිතුමා දැන් සංචාරක ඇමතිවරු හැටියට රට යන්න අවස්ථා තියෙනවා. දැන් මට මේ රට යන්න අවශ්‍ය නැහැ. මම ලෝකේ ගොඩාක් රටවල් වලට ගිය කෙනෙක්. මං පොඩි කාලේ ඉඳන් එංගලන්ත ජීවත් වෙච්ච කෙනෙක්නේ. ඉතින් ඔය හැම රටකටම වගේ මං ගිහිලා තියෙනවා. මට අලුතෙන් ගිහිලා බලන්න රටක් නැහැ. නමුත් මේ ඔෆිෂියල්නේ. මේක ඇවිල්ලා රාජකාරි මට්ටමේ. එතකොට ඒගොල්ලෝ කරේ ඒගොල්ලෝ දෙගොල්ලන් වෙන් කරගත්තා යන තැන්.
ඔයා මේ කොටසට යන්න මම මේ කොටසට යන්නම් කියලා ඒක අනිත් එක ලේසිත් එක්කනේ මහන්සියත් අඩුයි එතකොට. එතකොට ඒගොල්ලෝ වෙන් කරගෙන ඒගොල්ලන්ගේ විශයන් මෙන්න මෙහෙම ඔයා මේ ටික බාරගෙන නැගෙන ඔයා මේ රටට ගිහලා මේක බලන්න මම මේ පැත්තට ගිහින් මේක බලන්නම් කියලා ඒව වෙන් කරලා වැඩ කරගත්තා. මේ පාර අපිට රාජ්‍ය ඇමතිකම් දෙද්දි ඒව ගැසට් කරා. කොටාබේ රාජපක්ෂ ජනාධිපතිතුමා හිටපු ඒව ගැසට් කරලා දුන්නා. එතකොට ලේසියෙන් වැඩ කරගෙන යන්න පුළුවන්කම තිබුණා අපිට. අපි යටතේ තියෙන විශේෂපත අපි ලේකම්ලා හිටියා. අපි අපේ වැඩ කොටස කරගෙන ගියා. හැබැයි මේ පාර මේ වුණාම මේක රාජ්‍ය ඇමතිවරුන්ට ගැසට් එකකින් ලැබුණේ නැහැ. මේක විශේෂපතේ දුන්නේ ඇමතිතුමාට දෙන්න කියලා. දැන් මෙහෙමනේ. ගොඩ බදාගෙන නටන අයත් ඉන්නවා. වැඩේ කරන්නේත් නැහැ, කරන එක නාට කරන්න දෙන්නේත් නැහැ. එහෙම ගොඩවලුත් ඔතන ඉන්නවා ඇමතිවරු. එතකොට රාජ්‍ය ඇමතිවරුන්ට කරන්න දෙයක් නැහැ. මේ රාජ්‍ය ඇමතිවරු මොකද කරන්නේ? මම මටත් පුළුවන් දෙන වාහන ටිකක් අරගෙන. මට දෙන ප්‍රතිලාභ ටිකක් අරගෙන. ඔහේ මම පාර්ලිමේන්තුවට යනවා. ඔය කෑ ගහනවා මොන හරි කියනවා. ඊට පස්සේ ඊතුරු පාර්ලිමේන්තුව නැති දවස් වලට ගෙදරට වෙලා ඔහේ ඉන්න ඔය ප්‍රතිලාභ ලබාගෙන මේ රජේ රටේ ඉන්න ජනතාවගේ පඩි අරගෙන මේ මිනිසුන්ගේ සල්ලි ටික අරගෙන මම නිකන් ඉන්න පුළුවන්නේ. ඒක මට නිකන් ඉන්නනේ වෙලා තියෙන්නේ. මට දීලා නැහැ නේ වැඩක් කරන්න වගකීම. හැබැයි මට එහෙම ඉන්න පුළුවන් චරිතයක් නෙමෙයි. මම ඒ ගන්න සෑම සතේකටම මේ රටේ ජනතාවට ණයයි. මම මේ ණය ගෙවන්න ඕනේ. ඒ ණය ගෙවන ක්‍රමයේ තමයි මේ මොන හරි සටනක් දීලා හරි මේ රට ගොඩ දාන එක. මේ රටේ ජනතාවට යහපතක් වෙන විදිහ වැඩක් කරන එක. ඒක තමයි මගේ රාජකාරිය. ඒ රාජකාරිය මට ඉෂ්ට කරන්න ඕනේ. නැත්තම් තේරුමන්නේ. දැන් කොතනින්ද මේ ප්‍රශ්නේ විසඳිලා ඉවරද? නෑ දැන් ඒක ජනාධිපතිතුමත් ඇමතිතුමත් මාත් එක්ක කතා කරා. ඒක අපි විසඳගෙන යනවා. ඉතින් මේ ප්‍රශ්නේ අපිට කතා කරලා මේ විසඳ ගන්න පුළුවන්. මෙහෙමයි මම දකින්නේ ඇමතිතුමා මේක ගෙදර ගෙනියන්නෙත් නෑ කරන දේවල් මම ගෙදර ගෙනියන්නෙත් නෑ. මම මේ රටට යම් කිසි දෙයක් ගේනවා නම් දැන් ওই කාන්සා වැඩේ වුණත් මට ගෙදර ගෙනියන්න නෙමෙයිනේ. මගේ ගේ හදන්නවත් මට බිස්නස් එකක් කරන්නවත් ඒ කරන්න දෝන කමක් නෙමෙයි. මේ රට ණය නැති රටක් කළ යුතුයි අපිට අපේ ඊළඟ પરම්පරාවටවත් අඩුව ගානේ. අපි මේ ගත්ත ණය ටික ගෙවලා දාන්න ඕන. ණය නැති රටක් බාර දෙන්න ඕන මේ ඊළඟට එන પરපුරට අපි. එහෙම රටක් කරන්න ඕන මේක. ඒක කරන්නයි මේ උත්සාහ කරන්නේ. එහෙම නැතුව මට මේ මොකද ගෙවල් 10ක් ගත්තා කියලා මං ඉන්නේ එකක. කාමරේ එකයි ඉන්නේ. එක ඇඳක නිදියන්නේ එක වාහනයක යන්නේ වාහන 100ක් ගත්තා. මන් දන්නේ මට එහෙම තණ්හාවකුත් නැහැ. මන් දන්නේ සමහර මිනිස්සු ඉන්නවා එහෙම කරන. මොකට කරනවද කියලා හිතා ගන්නත් බෑ. දැන් අර ඔබතුමියගේ ටිකක් වැඩිපුර අවධානයක් තියෙනවා අපනයන සංවර්ධනයේ පැත්තට. මොකද එක්ස්පෝර්ට් ප්‍රොමෝෂන් කියලා විශේෂකුත් තියෙනවානේ. ඒ වගේ දෙයක් උනත් ගැළපේද? මොකද්ද ජනාධිපතිතුමාත් එක්ක කතා කරලා ජනාධිපතිතුමාට හිතෙනවා නම් මම සුදුසුයි කියලා. මෙහෙමයි වැඩ කරන මිනිහට අර මැච් එක ගහන්න පුළුවන් මිනිහට පිච් එක මොනවා වුණත් එකයි වගේ මට මොනවා දුන්නත් මනෝජ් වැඩ කරන මිනිහෙකුට දැනුමක් තියෙනවා නම් ඕන දෙයක් කරන්න පුළුවන් රටක ඕනම සබ්ජෙක්ට් එකක වැඩ තියෙනවා කරන්න රටේ. මොකද මේ රට ඔක්කොම හා බැඳිලානේ තියෙන්නේ. ඒ හින්දා මොනවා දුන්නත් ඒක දිනු කරන්න මම දන්නවා. හැබැයි සංචාරක විෂයත් එහෙම විෂයක් මං හිතන්නේ කැබිනට් ඇමතිවරයාත් උත්සාහ කරනවා. ඔබතුමියත් සමහර පැතිවලින් යෝජනා අරගෙන එනවා. මං හිතන්නේ ලකුණු පැත්තෙන් බැලුවත් හොඳට ලකුණු වැටෙන විෂයක් ඉලක්කම් වලින් පේනවා. සංචාරක කොච්චර රටට ආවද කියලා, කොච්චර ආදායමක් ආවද කියලා ගණන් හදනවා, වගු හැදෙනවා, ප්‍රස්ථාර හැදෙනවා, ප්‍රසන්ටේෂන් කරනවා රටම දකින. දැන් වෙනකොට මාස 9කට ලක්ෂ 9ක් මේ රටට ඇවිත් තියෙනවා සංචාරකේ. මේ මාස 9ට ගෙන අපි නිකන් කඩාරියල් බැලුවොත් ලක්ෂය ගන්න මාසෙට ඇවිත් තියෙන. අපි කම්පයා කරොත් අනිත් අවුරුදුත් එක්ක පහුගිය. ඉතින් වැඩිම අපිට සංචාරකයාව මම හිතන්නේ 2018 ලක්ෂ 19ක් ආවා. ඩොලර් බිලියන 4.7යි ආදායමක් ලැබුණා. දැන් අපි එකම බලාපොරොත්තුව මේ අවුරුද්ද අඩුම ගානේ ලක්ෂ 15ක්වත් දෙසැම්බර් වෙනකොට සීසන් තාම පටන් ගත්තේ නැහැ. ලබන මාසේ තමයි සීසන් එක පටන් ගන්න. ඒකේ අපිට අඩුම ගානේ ලක්ෂ 6-7ක් ආවා කියන්නේ ඉතින් ලංකාව අපි ඇත්තටම අපි මාර achievement එකක්. ඒක ඉතින් අපි ඇමතිතුමාටත් මම ඒ ක්‍රෙඩිට් එක දෙන්න ඕන. මම දන්නේ මට දෙන්න කැමති නම් මම කරලා තියෙන වැඩ වලට ඒ ක්‍රෙඩිට් එක මටත් දෙන්න පුළුවන්. හැබැයි රටට දෙයක් වෙනවා නම් එච්චර අපිට මට ඒ ක්‍රෙඩිට් නැතත් ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ ওই ලක්ෂ 9ට ඒ කියන්නේ වැඩ කරන්න ඉඩ නැති වුණා කියලා කිව්වට රාජ්‍ය ඇමතිතුමියගේ දායකත්වයක් තියෙනවා කියලා ඔබතුමිය කියන්නේ. ඉතින් මම දන්නේ ඒක හිතෙනවා නම් මම වැඩ කරලා තියෙනවා වැඩ කරනවා කියලා රටේ මොකක් හරි දෙයක් සම්බන්ධේ. එහෙම නැයි තේ ඒක හිතා ගන්න පුළුවන්. Net FM Unlimited.